ආයිබෝන් අදත් ලංකා පොලිටිකල් YouTube channel එකේ මම අලුතින් පටන් ගත්ත ප්‍රෝග්‍රෑම් එක පොලිටිකල් අයිලන්ඩ් ප්‍රෝග්‍රෑම් එකේ දෙවැනි වැඩසටහන තමයි පවත්වන්න හදන්නේ. ඉතින් ගිය වැඩසටහනේ අපේ පළවෙනි ආරාධිතයා විදියට පැමිණියේ පාට්ලි චම්පික රණවක හිටපු අමාත්‍යතුමා. ඒ වැඩසටහන ගොඩක් අය බලලා තිබ්බා, ගොඩක් ප්‍රතිචාර තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් අයට ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඒ වගේම තමයි නොයෙකුත් විදිහේ යෝජනාත් අපිට ගෙන්නලා තියෙනවා අහවලාව ගේන්න කියලා. ඉතින් මම කල්පනා කරේ මේ දවස්වල විශේෂයෙන්ම රට ඇතුලේ නීතිය පිළිබඳව සාකච්ඡාවට මතුවලා තියෙන නොයෙකුත් කාරණා සම්බන්ධයෙන් ඒ වගේම තමයි පසුගිය දවස්වල ආందోලනාත්මක සිද්ධි කීපයක්ම වුණා. ඉතින් මේ සියලු දේ සම්බන්ධයෙන් කතා කරන්න අද ආරාධිතයා විදියට ආරාධනා කරා මගේ කාලයකට කලින් ගුරුවරයා. මම නීති ඉගෙන ගන්න කාලේ මට උගන්වපු ගුරුවරයා. ඒ වගේම තමයි විශේෂයෙන් මතක් කරන්න ඕනේ මගේ පියාගේ ඝාතනය සිද්ධ වෙච්ච වෙලාවේ මං වෙනුවෙන් සත පහක් ගන්න නැතුව ඒක කියන්න ඕනේ සත පහක් ගන්නේ නැතුව free of charge මගේ පියාගේ නඩුවත් මං වෙනුවෙන් අපේ පවුල වෙනුවෙන් කතා කරපු තිරන්ත වල්ලියත්ත ජනාධිපති නීතිඥතුමා සර්ට අයිවන් කියලා මගේ වැඩසටහනට ආරාධනා කරනවා. සර්ත් එක්ක ටිකක් ලේසි නෑ කතා කරන්න ගියාම වැඩ කරන්න ගියාම මම සර්ත් එක්ක කාලයක් තිස්සේ වැඩ කරා සර්ගේ යටතේ සර්ගේ වැඩ කටයුතු කරා සර්ගෙන් ඉගෙන ගත්තා. ඉතින් මං හිතන්නේ මට පියෙක් වගේ ආරක්ෂකයෙක් වගේ මෙන්ටර් කෙනෙක් වගේ ගොඩාක් ජීවිතය ගැන දේවල් කියලා දීලා තිනවා. නීතිය පැත්තෙන් විතර නෙවෙයි ජීවිතේ ගැන අපි ගොඩාක් දීර්ඝ සාකච්ඡා කරලා තිනවා පැය 2-3. ඉතින් කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. අපි මුලින්ම තිරන්ත සර්ගෙන් අහමු. දැන් අපි මේ සාකච්ඡා පටන් ගන්න කලිනුත් සර්ගේ තරුණ කාලය ගැන කතා කරා. ඉස්සර කොයි වගේ චරිතයක්ද අපි කොටින් ඇහුවා මේ ස්ටයිල් එක ගැන. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ හරිම දැක්කම ටිකක් යුනික් චරිතයක්නේ. ටිකක් ගොඩක් යුනික් චරිතයක්. ඉතින් අපි පොඩ්ඩක් මුලින්ම තිරන්ත වල්ලියද්ද කියන ඒ ජනාධිපති නීතිඥ කියන තනතුරට එනකන් ආපු ඒ ගමන මොන වගේ ගමනක්ද කියන එක එතුමාගෙන්ම අහලා දැනගමු. චූටි විස්තරයක් කියන්න ඔබතුමා තිරන්ත වල්ලියද්ද කියන්නේ කවුද? මම. තිරන්ත වල්ලියද්ද කියන චරිතය අද මේ වගේ ජනාධිපති නීතිඥ තනතුරක් දක්වා එන්න ඔබතුමා කාලයක් තිස්සේ ගොඩක් මම හිතන්නේ මම දන්න විදිහට ක්‍රිමිනල් ලෝ පැත්තෙන් තමයි ඔබතුමා ගොඩාක් ඉස්සරහට ආවේ. ඉතින් ඒ කාරණාත් එක්ක ගමන ඒ කියන්නේ දැන් ගොඩක් අය දන්නේ නැහැ ඔබතුමා ලංකාවේ ඉගෙන ගත්තද එහෙම නැත්නම් පිටරට ඉගෙන ගත්තද ඔබතුමා පවුලේ විස්තර ඒතකොට මොන ඉස්කෝලේද ගියේ වගේ පොඩි කාලේ ඉඳන් ළමා කාලේ ඉඳන් කෙටියෙන් පොඩ්ඩක් අපි බලන් ඉන්න කට්ටියට පොඩ්ඩක් කියමුකෝ. ඒක කියන්නේ කිව්වම හිතන්නේ මේ පොත් පුරා වඩා අදල්ලුයි. ඒක තමයි කියන්නේ. ඔබතුමා මොන ඉස්කෝලේද මේ ලංකාවේ මොන පළාතේද මොන ඉස්කෝලේද ඉගෙන ගත්තේ? ඔයලගේ. අන්තිමට රොයල්ලගේ. රොයල් කොලෙජ් එකේ රාජකීය අන්තිමට ඊට කලින් හිටියා සෙන් බිජස් එකේ පටන් ගත්තේ ඊට පස්සේ සෙන් ජෝසෆ්ස් එකට ගියා ඊට පස්සේ තර්ස්ටන් එකට ගියා ඊට පස්සේ සෙන් ජෝසෆ් ආපහු ගියා ඊට පස්සේ සෙන්ට් ඇන්ස් කුරුණෑගල ගියා ඊට පස්සේ ආපහු සෙන් ජෝසෆ්ස් වලට ආවා තර්ස්ටන් එකට ආවා ඊට පස්සේ රෝද ගියා. ඒ කියන්නේ ඒ වගේ පාසල් කීපයකම ඉගෙන ගන්න හේතු වුණේ ඔබතුමාගේ පියාගේ මවගේ රැකියාවල් තාත්තා හිටියේ එඩියුකේෂන් ඩිපාර්ට්මන්ට් එයා ට්‍රාන්ස්ෆර් වෙනවා අපි උස්සගෙන යනවා. අපි ඉතින් ඒතර පොඩි කාලේ තිබ්බ ඒ ළමා කාලය මම ඉරුණිකා සමාජයේ සම්පූර්ණ හරස් කැපුම මම දැකලා තියෙනවා. නොයෙකුත් සමාජ මට්ටම් ආශ්‍රය කරලා තියෙනවා. නොයෙකුත් මට්ටම් ආශ්‍රය කරලා තියෙනවා. ඔය ඉස්කෝලවල හොඳේ. හොඳම කට්ටිය කොහෙද දන්නවද? තර්ස්ටන් එකේ. ඒ කියන්නේ ඔබතුමත් මහින්ද රාජපක්ෂ මහත්මයා එයා මට වඩා සීනියර්. එයා සීනියර් බැච් එකේ. නෑ. එයා මම වෙනකොට එයා ගිහින්. ඒතර ඔබතුමා නීතිය සම්බන්ධයෙන් මේ කැමැත්තක් ඇති වුණේ තාත්තගේ රැකියාව හින්දාද නැත්නම් මේ වෙන යම් හේතුවක් හින්දාද? ඒ කියනවා. ඒ කවුරු ගෑනු ළමෙක් කැමති ගෑනු ළමෙක් ඉගෙන ගන්න හිටියද ලෝ කොලෙජ් එකේ? ඒ පස්සේ මං ගියා. ඒක නම් මම පුදුම වෙන්නේ නැහැ. අතට මම සර් ගැන දන්න නිසා සර්ට කවුරු හරි කෙනෙක් ගැන හිත ගියොත් එහෙම අනිවාර්යෙන් ඒක කොහොම හරි ලබා ගන්නවා.
අලුත් කඩේ පැත්තේ යනකොට හරිද මං ඉස්සරහට ඔය කියලා තියෙන අලුත් කඩේ පැත්තේ යනකොට ඔව්. එයා හිටියේ ඉස්සරහයි යාර 10ක් කියලා මං පොඩ්ඩක් වම් පැත්ත බැලුවා ශ්‍රී ලංකා ලෝකල් කියලා එකක් තියෙනවා බෝඩ් එක මම බැලුවා මොකද මේ කියලා අපි අහලවත් නැහැ හරිද ඔව්. ඔය ප්‍රේමදාස උන්නායනකම් ලෝකල් කියන කවුරුත් දන්නේත් නැහැ හොඳද මම බැලුවා මොකද්ද කියලා එතන හිටියා මේ සම්මුගලෙන්ගම් කියලා ඔෆිස් ඇසිස්ටන්ට් කෙනෙක් මිනිහා වගේ හරියට අල්ලගත්තා හරිද පුතා මොකද කියලාද are you qualified 3 levels I said yes come පුතා you must come කියලා ඇදගෙන මට ඇප්ලිකේෂන් එක දෙනවා අසං කරන්න කියලා මම අසං කරලා දුන්නා එච්චරයි මම එළියට යන්න කෙල්ල නැහැ හැබැයි ජීවිතේ සම්පූර්ණයෙන් උඩු යටි තුකුරු කරන තීරණයක් තමයි එදා ගත්තේ. එදා ඒ ගත තීරණය අද වෙනකොට නැත්තම් මම මේ පොඩි කාලේ ඉඳන් මේ උත්තිෂ්ඨ කරන්න මේ ඉපදිච්ච කෙනෙක් නෙවෙයි කෙල්ලෙක් බලන්න ගිහිල්ලා කෙල්ලෙක්ගේ පස්සෙන් ගිහිල්ලා අද ජනාධිපති නීතිඥ කෙනෙක් වෙලා දිනන රටම ලෝකෙම අඳුරු චරිතයක් බවට පත් වෙනවා. හැබැයි ඉතින් ගෑනු ළමයක් කොහේ හරි ඉන්නවා නම් ඉතින් ඇත්තට මේ එයාට තමයි පිංසිත් වෙන්න ඕනේ. එයා තාම ඉන්නවා. තාම එයාව ආයෙ කියන්නේ අඳුරෙක් කෙනෙක්. නැත්තම් සෙන්ගන තාම කියන්නේ අඳුරෙක් කෙනෙක් හරි. එතන සර්ගේ පෞල් ජීවිතය ගැන කතා කරමු. එතකොට ඒ විවාහුණයා එක්ක නෙවෙයිනේ. විවාහුණයත් එක්ක නෙවෙයිනේ. නෑනේ යාර කනවා තිබ්බනේ. ඉතින් එතකොට විවාහ වුණෙත් නීතිය සම්බන්ධයෙන් නීති වෘත්ති එක්කෙනෙක්ද? විවාහය කියන එක ලොකු කතන්දරයක් නේ උනේ කවුරුක වැඩක්. මම හිතන්නේ දුවලා දෙන්නෙක් සර්ට් ඉන්නවා දෙන්නවත් දුවලා දෙන්නත් මේවනේ මතක් කරනවා මම පෞද්ගලිකව මේ දෙන්නවත් ළඟින්ම ආශ්‍රය කරමු දෙන්නෙක්. ඉතින් මම මේ හරි අමාරුනේ ලේසි නැහැ මේ සර්ගේ ඇතුළාන්ත එළියට ගන්න සර් වැඩි කතා කරන කෙනෙක් නේ. හැබැයි ටිකක් වෙලා යනකොට බලන්නකෝ මම සර්ගේ ඇතුළාන්ත එළියට ගන්න. හිතේ ඇති. මොකද සර්ත් එක පොඩි කාලේ ඉඳන් මම හිතන්නේ අවුරුදු 23 දී වගේ මට සර්ව හම්බුනේ. මට ඒකත් මතක් කරන්න ඕනේ මේ අපේ තාත්තා ඝාතනය වුණායින් පස්සේ මේ මම ටික කාලයකට මේ රට ගියා. ගිහිල්ලා ඉන්න කාලේ සර් අපේ අම්මව කන්ටැක්ට් කරලා තිබ්බා. ඒක කතා කරලා ඉවරලා මේලා මතක් කරලා උපුල් කුමාරප්පෙරුම උපුල් අයත් එක්ක උපුල් කුමාරප්පෙරුමත් එක්ක තමයි. එතකොට මට පොඩි ප්‍රශ්නයක් තිබ්බා අර මරණ තල්ද නරමෙව තිබ්බින්ද සර් මාව ආව එයාපෝට් එකට ගන්න. මම රට ඉඳන් එනකොට. එදා ඉඳන් ඒ ඇති කරගත්ත මිත්‍රත්වයේ ඊට පස්සේ ඉතින් එහාට මගේ නඩුව වලට ගොඩාක් කියන්නේ මගේ තාත්තගේ නඩුව වෙනුවෙන් සර් ගොඩාක් සිරිසේනගේ කාලේ නේද ඔක උනේ නෑ සර් මේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා හිටියේ මට මතකයි ඔයා කොහෙද මට කෝල් එකක් දුන්නේ අම්මයි ජපානයේ ඉඳන් ජපානයෙන් කෝල් එකක් දීලා කිව්වා මම මෙහෙම එන්න ඉන්නවා මට ප්‍රශ්න තියෙනවා කියලා මොකද්ද කරන්න කිව්වා මම පුළුවන් ද මම එයාපෝට් එකෙන් ගන්න කියලා අම්මත් එක්ක අම්මයි සර්යි මේ මම එන්නම් කියලා එතකොට අපි සේවාදායක මම අනිත් එක දැකලා තිබෙත් නැහැ නේ සර් මට අම්මා තමයි කිව්වේ මෙහෙම අහවලා ජනාධිපති නීතිඥතුමා කතා කරනවා කියලා. ඉතින් කොහොම හරි ඒ ඉතිහාසය එහෙමයි. ඊට පස්සේ මම තව ගොඩක් අය දැන නැති කතාවක් කියනනම් කමක් නැහැ නේ. ඉතින් අපි දැන් ඕන දෙයක් කතා කරන්න පුළුවන් නේ. සර්ගේ සාමාන්‍යයෙන් ඔළුව වැඩ කරන වෙලාවල් කීපයක් තියෙනවා. දැන් මම මේ ගෙදර හැම වෙලාවෙම වැඩ කරන්නේ නැහැ. ඒක කියන්න ඕනේ. සර් මම මේ ගෙදර ඉස්සර සර්ගේ ජූනියර්ස්ලත් එක්ක ඇවිල්ලා පුළුවන් තරම් උත්සාහ කරනවා ගේස් කරන්න. ගේස් කරනවා, පොට් ටික හරියට තියනවා, දූවිලි පිහදෙනවා. ඊට පස්සේ දවසේ ළඟ ඊට පස්සේ දවසේ ආපු ගමන් අර තිබ්බ වගේ දෙගුණයක් හැඩි කරගෙන. ඉතින් සර්ගෙන් ගහම සර් කියන්නේ ඔයාට පිළිවෙල තියෙන දැන තිබ්බට මගේ පොත්පත් තියෙන දැන් දන්නේ මම. එහෙනම් මේ ඇදලා තියෙන විදිහටම තියන්න මොකද මම ආයෙ මේව පාවිච්චි කරනවා. එදා ඉඳන් අපි අස් කරන එක නැවැත්තුවා. ඊට පස්සේ සර්ට මොකක් හරි එකක් කියනවා සර්ට තියෙන්න ඕනේ මේ පයිප්පේ තියෙන්න ඕනේ ළඟ පොඩි විස්කි වීදුරුවක් තියෙනවනේ නැත්තම් සර්ගේ ඔළුව වැඩ කරන්නේ නැහැ. සර්ට අදහස් වෙන්නේ නැහැ. ඒ දවස්වල මට හොඳට මතකයි අපි ටර්ම් එක දේවල් ගැන කතා කරනකොට සර්ගේ ඔළුව වැඩ කරන්නේ උදේ ඉඳන් රෑ වෙනකන් ඒ යම්කිසි වෙලාවක් තියෙනවා. ඒ වෙලාවට තමයි සර්ට පයිප් ඕනේ. ඒක ඉතින් අපිට හැබැයි ඒ වෙලාවට එක වචනයක් කියනකොට හොඳට මතකයි අපි සමහරක් මේ කතන්දර ගැන එක මේ කේසස් ගැන අපි නොයෙකුත් දේවල් කියනවා සද්ද නැතුව අහගෙන ඉඳලා එක වාක්‍යය කියන්නේ අර අපි කියපු තරක ඔක්කොම
සුණු විසිනු වී යනවා. ඒ කියන්නේ ඒ තරම් ඔළුවක්. හැබැයි ඔළුව වැඩ කරන්න මේ මං කියපු දේවල් ටික ළඟ තියෙන්න ඕනේ. නැත්තම් ටිකක් ඔළුව වැඩ කරන්නේ ඒව තිබ්බොත් තමයි. ඒ කියන්නේ හොඳට ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඒකයි මං කිව්වේ යුනික් චරිතයක්, වෙනස් විදිහේ චරිතයක්. ඒ වගේම තමයි ගොඩාක් මේ රටේ නීතිය වෙනුවෙන් වැඩ කරපු කෙනෙක් සහ ගොඩක් ප්‍රයෝජන තියෙන කෙනෙක්. ගොඩක් නව අදහස් තියෙන කෙනෙක් මේ අවස්ථාවේ එතුමට YouTube channel එකකුත් තියෙනවා. ඒ කියන්නේ මේ තරුණ කට්ටියත් එක්ක වැඩ කරගෙන යන හොඳට තේරෙන කෙනෙක්. තිරන්ද වර්ලියද්ද කියලා කියන්නේ පෙරලිකාර නීතිඥවරයෙක්. ඒ කාලේ ඇටර්නි ජෙනරල් ඩිපාර්ට්මන්ට් එකේ නැත්නම් නීතිපති දෙපාර්තමේන්තුවේත් ලෝයර් කෙනෙක් වෙලා නීතිඥවරයෙක් වෙලා වැඩ කටයුතු කරා. ඊට පස්සේ පෞද්ගලිකව නීතිඥවරයෙක් විදිහට වැඩ කටයුතු කරනවා. මම හිතන්නේ අවුරුදු 35ක් 40ක් වගේ සේවා කාලය මේ වෙනකොට. ඔබට 43ක සේවා කාලයක්. ඉතින් ඔබට මන් දන්නේ මේක මේ දැන් කාලේ ඉන්න අපේ වයස කට්ටියටවත් මතක තියලා මමවත් ඉපදිලා තිබ්බේ නෑ අර තරුණ පිරිමි ළමෙක් සමන් කුමාර කියලා මම හිතන්නේ ගොඩාක් පරණ කේස් එකක් ගැන මම මේ කතා කරන්නේ. ඒ ළමයාව මේ අතුරුදහන් වුණ කේස් එක සර් ඇත්තටම මේ කතා කරා විතරක් නෙමෙයි ගොඩක් වෙලාවට සර්ගේ අතින් සර් කරපු නඩු වලින් මම හිතන්නේ වැරදිකාරයෝ 35ක් 40ක් වගේ මරණ දඬුවමටත් ලක් වෙලා තියෙනවා. එල්ලා මරන්න තීන්දුව දීලා තියෙනවා. ඒ කියන්නේ අපේ රටේ නීතිය අනුව එල්ලා මරන්න බෑ. ඒත් මරණ දඬුවම දැන් මේ අවස්ථාවේ විඳිනවා. මොකද මරන්න බැරි. මරන්න දෙන්නේ නැහැ. මරන්න පුළුවන්. හැබැයි තාම නෑ නීතියෙන් මැරිය ඔව් ඔව් මම දන්නවා ඒක කියන්නේ ඇත්තටම තියෙන්නේ හුස්ම යනකම් එල්ලා මරන්න කියන එක තමයි කියන්නේ. හැබැයි ඒක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ප්‍රාණය නිරුද්ධ වන තේක ජනතාව පුළුවන් නියම කරන දිනයකදී ස්ථානයකදී ප්‍රාණය නිරුද්ධ එල්ලා දෙවිය යුතුයි. ඔව් ඊට පස්සේ මේ නඩුකාර උන්වහන්සේ පෑන කඩලා ලයිට් ඔෆ් කරනවා. ඒ වුණාට වැඩේ තියෙන ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඉතින් මම ඔබතුමාගෙන් අහන්න කැමතියි අපි දන්න ගොඩාක් කේසස් තියෙනවා ප්‍රසිද්ධ කේසස්. ඉතින් අමතක නොවන තමන්ගේ ජීවිතේ කාරණා පළවෙනි කාරණා සංවේදීම වෙච්ච නඩුව. අනිත් එක තමයි ඔය කේස් එක. මං හිතන්නේ ඒක එහෙනම් ඒකට උත්තර ලැබුණානේ. අනිත් එක තමයි අමතක නොවෙනම නඩුව. ඒ කියන්නේ මම හිතන්නේ නඩුව කලිනුවෙන් පස්සේ ලොකු බැටල් එකකින් පස්සේ මම මේක දින්නනේ කියලා ඒ වගේ හැඟීමක් ආපු නඩුව. ඒ වගේ නඩු කීපයක් මතක් කරන්න ඕනේ අපේ ජනතාවටත් මතක් කරන්න. අපි මුලින් අර සමන් කුමාර තරුණ දැන් හිටියා නම් ඇත්තටම ගොඩක් වයසක තලත් ඇනි මැදිවිය පුද්ගලෙක්. ඒ ළමයාගේ නඩුව ගැන පොඩ්ඩක් කතා කරමුකෝ. එක දෙයක් ඉස්සර පැහැදිලි කරන්න ඕනේ හරිද? නඩුවක් වගේ නඩුවක් මරණීය දඬුවමේ දුන්නයි කියලා දින්නයි කියන එක මට කිසිම සතුටක් නැහැ. කිසිම සතුටක් නැහැ. හරි. මොකද මරණීය දඬුවමේ දෙනකොට මගේ යන තාමත් හිත වෙනවා. හරි. මං කරන්නේ ඔක්කොම ටික ෆයිල්ස් ටික අරගෙන ඊට හිටන් චේම්බර් එකට ඩෝර් ලොක් කරලා සිගරට් ලැබුණා ඇත්තට. කිසිම සතුටක් නැහැ ඒකේ. සමහර කට්ටිය සමන් කුමාර කිව්ුණාට පස්සේ මට මතකයි ඇවිල්ලා මට මේ කංග්‍රැචුලේට් කරන්න අත දුන්නා. අතට දුන්නා. මං කිව්වා don't touch my hand කියලා. ඉතින් සර් මම හිතන්නේ තරුණ කාලේ නේද මේ නඩුව මේ ගොඩක් තරුණ කාලේ 83 හෝ 84 නේද? Don't touch my hand. I don't want to be congratulated by sentencing a man to death. මට විශ්වාසයක් නැහැ කීවා. මේම් තත්ත්වයක් තියෙනවා. මට කවදාවත් වගේ තත්ත්වයක් හම්බුනේ නැහැ. මොකද දන්නවද? මරණීය දඬුවමේ දෙනකොට ලයිට් ඔෆ් කරන්න කියනවා. ජනරි වහන්න කියනවා. දොරවල් වහන්න කියනවා. හරි. එතකොට වටපිට ඉන්න ඒගොල්ලන්ගේ දැන් විත්‍ය නීතිඥ මහතුරු කියන අපෝ බය වෙන්න බා මිනිහා එළිය කියලා. හිතුව ගමන් මේ ඔෆ් කරන්න පටන් ගත්තාම ඒ පැත්තෙන් ඇහෙනවා කෑ ගහනවා ආන්දෝලනය කරනවා අයියෝ එන ගහපිය ටොපිලට ඔක්කොටම ගිහලා අරකයි මේ වගේ නතර මන් ටක් ගාලා කියන්නේ රිමාන්ඩ් එකට යන්න විත්ති කුඩුවට විත්තිකාරයව සිකියර් කරන්න කියලා. යන්න දෙන්න එපා කොහොමද කියලා. ඊට පස්සේ මම නිදන්න දෙන්නේ. ඒක හරි මේ ඒ කාලේ කරේ මම හිතන්නේ මොකද කළු ටොප්පියක් දාගෙන හරි තමයි ඔක්කොම හිත ගන්න කියනවා. මම නිදන්නේ දැන් ඒතකොට මෙහා පැත්තෙන් ඇහෙනවා නේද කෑ ගහනවා දූල පුතාලා කෑ ගහනවා අඬනවා හුම් කියනවා අරව කියනවා මේවා කියනවා ඒ වගේ දෙයක් හරිම ඒක මේ සතුටුදායකයක් නෙමෙයි. අද දැන් ඔය සර් කියන හැඟීම මට ඇවිල්ලා තියෙනවා මගේ පියාගේ ඝාතනයට සම්බන්ධ පුත්යන් මරණ දඬුවම දෙනකොට ඔය විදිහටම ගරු විනිසුරුතුමිය නැගිටලා තීන්දුව දුන්නා ලයිට් ඔෆ් කරා. ඒක අමුතුම අත්දැකීමක් නෙවෙයි කවදාවත් ඒ අත්දැකීම ඉඳලත් නෑ. මට එදා
ඇඬුණා ගොඩක් අය ඇයි ඇඬුවේ කියලා. ඉතින් මම කිව්වා තවත් කෙනෙක් එල්ල මරණ තීන්දුව ලැබෙන එකට ඉතින් සතුටු වෙන්න තරම් අපි මම දැක්ක කීප මං අහන් හිටියා ඒකට. ඔව් ඉතින් නඩුව කරේ. නෑ සර් මම පහේ සතුටුසාවේ නඩුව. වීඩියෝ එක මං අහන් හිටියා. එතකොට ඒ අත්දැකීම් මට තේරෙනවා. ඉතින් මම කියන්නේ නීතිඥතුමෙක් විදිහට තවත් විනිත පාර්ශවයකට සාධාරණ ඉෂ්ට කර දීමත් යම් කිසි තෘප්තියක් ලබන්න පුළුවන් කාරණාවක් වෙන්න පුළුවන්. ඉතින් දැන් මේ කරපු නඩු වලින් ගොඩක් ඒ කියන්නේ සමාජයේ කතා බහට ලක් වෙච්ච නඩුත් ඔබතුමා විසින් කළා දෙන. ඒ වගේම තමයි විවේචනයටත් ලක් වෙලා තියෙන අවස්ථාවල් ඇති. මොකද ගොඩක් වෙලාවට නීතිඥයට තෝරගන්න බැහැනේ. පැමිණිල්ලද විත්තියද කියලා නීතිඥය මොන කවුරු තමන්ගේ ළඟට ආවත් ඒ අදාළ බුද්ධියට සාධාරණ ඉෂ්ට කිරීම. ඉතින් ඔබතුමා ගොඩක් වෙලාවට විත්තිය පාර්ශවයට මේ ඒ පැත්තත් නියෝජනය කරලා තියෙනවා. ඒ වගේ අවස්ථාවන් වලදී ගොඩක් වෙලාවට විවේචනයට ලක් වෙච්ච අවස්ථාවලුත් තියෙනවා. ඉතින් එවැනි අවස්ථාවලුත් පොඩ්ඩක් මතක් කරමුකෝ. අඹේ විඩියෝ. අඹේ විඩියෝ. අඹේ පිටිය. ඒකත් කතා කරමු. මාදිය මිනිස්කාරතුමා. ඔව්. කියනවා ඔබතුමාට මොකක් හරි චූටි හරි හිතේ ඇතුලේ රිග්‍රට් එකක් තියෙනවද මේ? ඒක මේව කරයි කියන්නේ. කිසිම රිග්‍රෙට් එකක් නැහැ මම. ඔබතුමාගේ රාජකාරිය කරේ. ආයෙත් අමනම ආයෙත් ඒක කරනවා. ඒක තමයි මම කියන්නේ කිසිම විදියකින් ලෝය කෙනෙක්ට අරක තෝරගන්න පුළුවන් මේක තෝරගන්න පුළුවන් කියලා ගන්න. මම පෙනී හිටියේ හිරුනිකා මේ විත්තිකාර නව පොට්ට නවපොර වෙන නෙමෙයි. මම පෙනී හිටියේ අපේ ව්‍යවස්ථාව. අපි දිරුම් දෙන්නේ අපි ව්‍යවස්ථාව ආරක්ෂා කරනවා කියලා. ව්‍යවස්ථාව ආරක්ෂා කරනවා ඒක දිනා පූර්ව නිගමනයක් මෙයා නිදොස් කියලා. ඔව්. අන්න ඉතින් පටන් ගන්න නේද? ඉතින් පටන් ගන්න. අන්න ඒකටයි මම පෙනී හිටියේ. ඊට පස්සේ මේ අර හූනියා වගේ කට්ටිය හූ කියන්න පටන් ගත්තා. අන්තිමට මොකක්ද වුනේ මට කිසි ප්‍රශ්නයක් නෑ මට කිසිම ඩැමේජ් එකක් වුණෙත් නෑ. නඩු එන එකේ නැවතුනේත් නෑ. එනේ. හරිද? ඊට පස්සේ මම හූ කියපේ ඉඳන් හයි කෝට් ගියේ. මම හිතුවා රටවකම් ගත්තෙත් නෑ ඊට පස්සේ. හූ කියපේ ඉඳන් අඩුවට ගියේ. හරි. ඊට පස්සේ මොකද ඊට පස්සේ මේ ඩිවයිනර් මොකද ප්‍රධාන නිවුස් පේපර් එක ආටිකල් එකක් ගියා. හරි කාටුන් එකක් ගියා. නීතිඥවරුන් ටයිකෝඩ් ගහගෙන හරි හූ කියනවා. හූ කියනවා. ඔය වගේ කතන්දර තමයි මට කිසි ප්‍රශ්නයක් උනේ නැහැ ඒකේ. ඒක දැන් ඉතින් එහෙනම් එහෙම ප්‍රශ්නයක් වුණා නම් මේ වෙනකොට ඔබතුමාට නඩු නැතුව තියෙන්න ඕනේ. ඉතින් ඇත්තටම නෑ මම පිළිගන්න දෙයක් තමයි අපේ රස්සාව ගොඩක් කට්ටිය කිව්වේ අධිකරණ වලින් මට මාව මං කියන්නේ අහන්න එකක් නැහැ කියලා. නෑ. අධිකරණය මට ලොකු ගෞරවයක් ආවා ඊට පස්සේ. ඔව් තාමත් ඔබතුමා යන තැනක අපි දැකලා තියෙනවානේ ලැබෙන ගෞරවය සහ පිළිගැනීම. මේ ගෞරවයක් අනිත් එක මෙහිමයි මොනා වුණත් ලෝය කෙනෙක් වුණාම විත්තියද පැමිණිල්ලද අදාළ නෑ. ඒ කියන්නේ ඇත්තටම ඒ සමාන අයිතිවාසිකම් දෙපැත්තටම තියෙන්නේ සමාන අවස්ථාවන් දෙපැත්තටම තියෙනවා. නීතිඥගේ වැඩේ තමයි මොන පාර්ශවයේ හරි ඕන නීතිඥ බඩ තමුන්ගේ පැත්ත දිනවන්න. ඒක තමයි නීතිඥගේ රාජකාරිය. ඉතින් ඒ හින්දා ඒවනම් ඒව කොහොම වුණත් දැන් ඒ මේවයි කතන්දර ඉරුණේ කව. නඩුව ඉවරනාට පස්සේ තීන්දුව දුන්නාට පස්සේ උසාවියෙන් එළියට යනවා. එළියට යනකොට නීතිඥ මාතර හිතනවා නම් අයියෝ මම අර කැහුවා නම් මේ කැහුවා නම් හරි කිව්වොත් එහෙනම් එයා රාජකාරී ඉෂ්ට කරලා නැහැ. එයාට කියන්න පුළුවන් නම් මම පුළුවන් දේ කරා ඊට වඩා මට කරන්න දෙයක් නැහැ. තීන්දුවෙන් අපිට වැඩක් නැහැ. ඒක තමයි නීතිඥ මාතේක රාජකාරී. එළියට යනකොට කියන්න පුළුවන් මම පුළුවන් හැකි දේ ඔක්කොම මම කරා වෙන කරන්න දෙයක් මට නැහැ. ඒක තමයි නීතිඥ මහත්තයාගේ රාජකාරිය ඉෂ්ට වෙන්නේ. හැබැයි ආයිතුත් ඒ මගේ අර කරන් කරන මේක අහන්නේ රාජකාරිය කරන්නේ. මට මතකයි අපේ මහේසත් උසාවිදිත් මම මගේ උපරිමයම කරා කියලා තමයි මොකද කවුරුත් හිතපොත් නැති අවස්ථාවක පුදුලන් විශාල බලයක් තියෙන අවස්ථාවක කවුරුත් අත්අඩංගුවට ගන්න සූදානම් වුණේ නැහැ. හැබැයි ඔබතුමාගේ නිතර කනුව අත්අඩංගුවටපත් වුණා ඒ පුදුලයි. ඒක උනේ මේකනේ අර කවුද ජේෂ්ඨ නීතිඥ මහත්තයානේ යකා නැති ඉනා වෙන්න පටන් ගත්තා මෙයා මේ තුමින්ද සිල්වා මොකද්ද මේ වින්දිතේ කියලා මොකද අපෝ වින්දිතේ කියන්නේ මතකද මට ඒ තරක විතරක විතර හිනාවුණා බැරි මෙතන මං කිව්වා කෑනුවා ඉන්න කියලා ඒත් කානිකවා ඉන්නේ නැහැ ඒතකොට තමයි මං පොත් ටික අරන් පොලේ ගහුවේ දඩාංග හරි පොත් ටික පොලේ ගැහුවා ඊට මං විදිශකාරතුමාට කිව්වා ඔබතුමාගේ අධිකරණය මේක මෙයාට කියන්නේ සද්දවාදී ඉන්න කියලා
ඒතකොට නීතිඥ මහත්තයා කිව්වා අද්දේවාලේ ඉන්න කියලා එච්චරයි. ඔව්. ඒකෙන් අමතක මහත්තයෝ නොකළ තරහව මතකයි. ඒකෙන් තමයි ඡන්දෙ පෙරදුනේ. අපි ඊළඟට අහන්න බලාපොරොත්තු වෙන්නේ මේ දවස්වල තියෙන බරපතලම සාකච්ඡාව. ඒ තමයි මේක ඉතාමත් සංවේදී කාරණාවක්. ඒ හින්දා අපි හරි පරිස්සමින් කතා කරන්න කියලා මට හිතෙනවා. හැබැයි ඉතින් සර් නීතිඥ දන්න කෙනෙක් විදිහට මේ සම්බන්ධයෙන් සර්ගේ මතය ඉදිරිපත් කරන්න මම ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක කරන හෝස්ට් වුණාට මම දේශපාලඥයෙන්නේ. ඉතින් මම කිරලා මැරලා කතා කරන්න වෙනවා. ඒ කොහොම වුණත් අපි සංවේදී කාරණාවක් දේශපාලනය කරන කෙනෙක්. ඉතින් ඩිප්ලොමැටික් වෙන්න එපා. ඉතින් සර් කාරණාව මේකයි. දැන් මේ දවස්වල මේ පල්ලේගම මහානායක ස්වාමීන් වහන්සේ සම්බන්ධයෙන් කතාවක් තියෙනවා. උන්වහන්සේ විසින් අවුරුදු 14යි මාස 2ක වගේ දැරිවියක් අවුරුදු 11ක වයස කාලෙදී අතවරයට ලක් කරා කියලා. මේක තාමත් බරපතල කාරණා. මේ කාරණාව කියපු ගමන් මම නම් ටික දවසක් යනකම් ඇත්තටම මොනවද කියන්නේ මේකද කියලා ගොඩක් ෂොක් වෙලා හිටියේ. මොකද මේක ක්ලියර් කට් එකක් වගේත් පේනවා. අනිත් පැත්තෙන් පේනවා සමහරු කියනවා මේක පරිගණන කරපු දෙයක් කියලා. සමහරු නොයෙකුත් විදිහට මේක හරවන්න හදනවා. ඉතින් අපි ඇත්ත කතන්දරේ දන්නේ නැතුව හැමදාම නීතිය තියෙන දෙයක් නේ. ඉතින් ඇත්තටම තාම මේ චෝදනාවක් ලැබුව පමණින් වරදකරුවෙක් වෙන්නේ නැහැ. නීතියෙන් ඔප්පු කරන්න ඕනේ කියලා. දැන් මේ කාරණාව සම්බන්ධයෙන් ආගමත් දැන් මෙතන තියෙන බෞද්ධ ආගමත් අපේ ප්‍රධාන ආගමත් මේකට සම්බන්ධ වෙලා තියෙනවා. එතකොට මට සර්ගෙන් දැනගන්න ඕන කාරණාව තමයි සර් මේ කේස් එක දන්නවා ඇතිනේ. සර් කියවන්න ඇතිනේ මේකේ වෙච්ච දේවල් සම්බන්ධයෙන්. එතකොට මෙවැනි වරදක් එය ඇඳන් ඉන්න සිවුරද පොලිස් යුනිෆෝම් එකද සාමාන්‍ය පුද්ගලද සිවිල් පුරවැසියද ඒ කතන්දර පැත්තක තියලා මෙවැනි අපි පටන් ගමු බේසික් දෙයින්. මෙවැනි වරදකට නීතියෙන් ලැබිය හැකි උපරිම දඬුවම මොකක්ද? 7 ඉඳන් 20 වෙනකම්. ඒ කියන්නේ අර මොකද ස්ටැචුටරි රේප් කියන එක. එහෙම නැත්නම් විවස්ථාපිත දූෂණය කියන එක. ඒතර මේ දරුවාගේ විශේෂයෙන් මේ දැරිවියක් නිසා ඒක කාන්තාවක් නොවන නිසා මේ දඬුවම වෙනස් වෙනවද? නෑ. මෙතන නීතිය තියෙන්නේ අවුරුදු 16කට අඩු නම්. ඔව්. හරි. ඔය දන්නවනේ 16කට අඩු නම්. එතකොට එයාගේ කැමැත්ත ඇතුව හෝ නැතුව. ඔව්. එයාව කෙනෙක්වත් අපචාරය ළමාපචාරය. එතකොට නීති පොතේ තියෙන දෙක වචනයකින් උනත් විය හැකි මානසිකව මේ දේවල් පවා මොකද අපි ගොඩක් අය හිතන්නේ අපේ මේ නීතිය එච්චර බරපතල නෑ අපේ නීතියට රිංගා යෑමේ හැකියාව තියෙන කියලා මම හිතනවා ඇත්තටම ගොඩක් වෙලාවට අපි පීනල් කෝඩ් එක ගත්තොත් එහෙම ඉතාම ශක්තිමත් පීනල් කෝඩ් එකක් 60 වෙනවා ගන්න 14ට වැඩි නම් 16ට වැඩි නම් ඔව් කැමැත්ත නැතුව කරොත් තමයි ඒ කියන්නේ ඒක සර් මේ අපචාරයක් වෙන්නේ. ඒ කියන්නේ ඒක ශාරීරික නෙමෙයි ඒක මානසික වෙන්න පුළුවන් වාචික වෙන්නත් පුළුවන්. ඒත් ඒව හා සමාන මේ දඬුවමද එහෙම නැත්නම් දඬුවමට අඩු වෙනවද? නෑ ඒවා සාමාන්‍ය ඒකදී සුප්‍රීම කෝර්ටයෙන් තීරණය කරන්න ඕනේ. මොනවා යෝජනාවක් කරොත් එහෙම ඒක අපචාරයක්ද කියන එක. හැබැයි 16ට වැඩි නම් කැමැත්ත ඇතුව කරොත් මොනවාරි ඒක වරදක් වෙන්නේ නැහැ. 16ට වැඩි නම් හැබැයි ඉතින් එතනත් ලොකු ප්‍රශ්නයක් තියෙනවා නේද දැන් අපේ ලංකාවේ වැඩිහිටියෙක් විතර සලකන අවුරුදු 18න් ඉහළ කට්ටිය. ඔව් ඒක ඒ වැඩිහිටිය ඒක ගොන් කතාවක් නේ. ඒක දැන් මට දැනගන්න ඕනේ දැන් ගොඩක් අය එහෙනම් අපේ කසාද බඳින්න පුළුවන් අවුරුදු 18ට වඩා වැඩි නම් මේ අපේ මේ අවුරුදු 16 ළමයි හරිද? මම වගේ ඒ කාලේ වගේ නෙමෙයිනේ අපිට වඩා ගොඩක් ඇඩ්වාන්ස්. නෑ නෑ මම කියන්නේ නීතියේ තියෙනවා නේද පොඩි ලූප් හෝල්ස් වගේක් දැන් අවුරුදු 18ට වඩා වැඩි නම් කසාද බඳින්න පුළුවන්. හරිද? හැබැයි අවුරුදු 16ට වඩා වැඩි නම් ඒක රේප් එකක් වෙන්නේ නැහැ. නෑ රේප් එකක් වෙන්නේ නැහැ. එතකොට මුස්ලිම් නීතියේ අවුරුදු 12ට ඒකනේ තත්ත්වයේ ඒුණික මුස්ලිම් කට්ටිය පොඩි ළමයල්ලන් ගිහලා බැඳ ගන්නවා කියලා කියනවානේ. ඒ ඊට පස්සේ උනේ එතන ලෝ කොලෙජ් එකේ ලොකු ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් ගියා. ඒ ලෝ කොලෙජ් එකේ ගෑනු ළමයි එළියට ඇවිල්ලා පිකට් එකක් කළා. ඔව්. හරිද? ගොඩක් කල් ඉස්සෙල්ලා හරිද? මේක කරන්න දෙන්න බෑ. හරිද? අපේ මේ පොඩි ළමයා අරන් ගිහලා මේ මිනිස්සු බැනගන්න මේ නාගි මිනිස්සු බැනගන්න ඊට පස්සේ අපි මේ වගේ දේවල් පොළමෝනවා කියලා. ඒක නැවතුණා ඔය පීනල් කෝඩ් එකේ ළමා අපචාර කියන එක ආපුවම 63 වෙනි අවුරුද්ද තිරුගල ආපුවම මොකද
දැන් මුස්ලිම් කෙනෙකුට හරිද? ඒ මුස්ලිම් කෙල්ලෝ ටික අහන් ඉන්නවනම් හොඳයි මේක හොඳද? මුස්ලිම් කෙල්ලෝ අවුරුදු 14 කෙනෙක් බැඳගත්තොත් එහෙම එයාට බැඳගන්න පුළුවන්. ඔව්. හැබැයි කෙනෙක් තුොත්වත් එයාට වදිනවා අවුරුදු 20ක දන්න. අනික තමයි මටත් දැනගන්න දේ ඒක හරිම කන්ට්‍රඩික්ට් එහෙම නැත්නම් පරස්පර නෑ විරෝධී වෙනවා පරස්පරයක් නේද? නෑ. ඉතින් මේ මුස්ලිම් නීතියේ එකක් සහ ප්‍රධාන නීතිය අතර ඝටනයක් ඇති වෙනකොට සේරම ටික දන්නේ සංග්‍රහයටත් වෙනවා. අනේ ඒක තමයි සර් දැන් ගොඩාක්ම කට්ටිය දන්නේ නැති කාරණාව. දන්නේ සංග්‍රහයට පාර්ලිමේන්තු එකට යටත් වෙනවා. ඔව්. හරිද? හ්ම්. සේරම යටත් වෙන්නේ දන්නේ සංග්‍රහය. ඒක තමයි අපේ සාමාන්‍ය අපරාධ නීතිය. ඒකට ඔක්කොම යටත් වෙනවා. ඒ කියන්නේ මොන කියන්නේ මුස්ලිම් නීතිය වුණත් උඩරට නීතිය වුණත් ඒසවලයි මොන නීතිය යටතේ වුණත් දෙයක් කරොත් එහෙම කරත් දන්න නීති සංග්‍රහයට වඩා ඒක යටතේ තියෙන්නේ. යටතේ තියෙන්නේ. ඒක මම ගියපාර වීඩියෝ එකක් දැම්මා. ඔව්. අපි හිතමු කවුරු හරි කියනවා අපි අන්න කුමාර මානයා උත්සවෝ කියලා. ඔව්. පාර්ලිමේන්තුවේ. හරිද? ඒක දන්නේ සංග්‍රහයට යටත් වෙනවා. මොකද ඒ කියන්නේ එතකොට එතන යන්නේ පාර්ලිමේන්තු ප්‍රිවිලේජ් එක නේද? පාර්ලිමේන්තු ප්‍රිවිලේජ් කියනවානේ පාර්ලිමේන්තු ව්‍යවස්ථාව. මොනවද ඒක කියන්නේ? ඔව්. පාර්ලිමේන්තරි මේ වරප්‍රසාද. වරප්‍රසාද පාර්ලිමේන්තු වරප්‍රසාද දන්නේ සංග්‍රහයටත් වෙනවා. වරප්‍රසාද පාවිච්චි කරලා තැනෙකුට අපරාධයක් කරන්න බෑ. එතකොට මෙයා උස්සන්න ගියොත් එහෙම එතකොට කිඩ්නැපින් වලට යටත් වෙනවා. ඒ පාර්ලිමේන්තුව තුලේ ඔය සමහරකට ගහ ගන්න දේවල් එහෙම ඒක තියෙනවා. ඔක්කොම යටත් වෙනවා දන්නේ ඒකට සංග්‍රහය. ඒක මම හිතන්නේ ගොඩක් අය දන්නේ නැතුව ඇති දැන් පාර්ලිමේන්තුව තුලේ මොන තරම්නම් ඒ වගේ ප්‍රශ්න වෙනවද? ඒක නීතිය ක්‍රියාත්මක කරන්න බෑ ක්‍රියාත්මක වෙන්නේ නෑනේ. ඒතර ඔය නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැති කාරණා සම්බන්ධයෙන් කතා කරනකොට එසේ දැන් මේ පල්ලිගම ස්වාමීන් වහන්සේගේ කාරණාවේදී පොලිසියට දීලා ලොකුම චෝදනාවක් තමයි ඒගොල්ලන් මේ බී වාර්තාව ඉදිරිපත් කිරීමේදී අර දරුවාගේ මේ යට ඇඳුම් DNA පරීක්ෂාවට ලක් නොකර සියලුම පරීක්ෂණ අවසන් කියලා තියෙනවා. ඉතින් මෙවැනි අවස්ථාවකටදී පොලිසියට විරුද්ධව ක්‍රියාත්මක විය හැකිද විනිත පාර්ශවයට? නෑ ඉස්සර බලන්න මතක තියාගන්න එක දෙයක් හොඳේ. තාමත් ඔය අපි DNA පරීක්ෂණය පොසිටිව් ආවයි කියලා. ඔව්. ඒ වුණත් එයා වරදකරු කරන්නේ උසාවියකින්. ඔව්. මහාධිකරණයකින් වරදකරු කරනකම් එයා නිවැරදි කරු. ඒක තමයි ව්‍යවස්ථාව කියන්නේ. හරි. ඒකින්ද ව්‍යවස්ථාව අපි ආරක්ෂා කරන්න බෑ. හරි. දැන් අපි දිරුම් දෙනකොට ඔයා තමයි දිරුම් දුන්නේ නෑනේ. ඔයා දැන් දිරුම් දෙන්න කාලේ ඇවිල්ලා හොඳේ. හරි. අපි දිරුම් දෙන්න අපේ ව්‍යවස්ථාව ආරක්ෂා කරනවා කියලා. අපේ ව්‍යවස්ථාව තමයි තියන්නේ මේ චෝදනා ලැබුවට ඔවුන් නිවැරදි කරු කියලා පූර්ව නිගමනයක් තියෙනවා කියලා. ඉතින් ඒ පූර්ව නිගමනය ඔය ආම්තුරන්ට වැඩ කරනවා. අනිත් එක කොහොමද දැන් මම කරාද නැද්ද කියලා මම දන්නේ නැහැ. ඒක සම්පූර්ණයෙන් ඉතින් ඇත්තටම තියෙන දැන් ගොඩක් වෙලාවට අපේ ලංකාව ඇතුලේ ඒකත් හැමෝම දැනගන්න හැම වෙලාවෙම මොකක් හරි නඩු තීන්දුවක් ආවෙන් පස්සේ අර ජජ් අප දුන්නා මේ ජජ් කියලා ඉතින් විනිසුරුතුමන්ලට දොස් කිව්වට වැඩක් නැහැ. විනිසුරුතුමන්ලා තීන්දුවක් දෙන්නේ තමුන්ගේ මේ සුට් වෙන ෆැක්ට්ස් ඇන්ඩ් ෆිගර්ස් අනුව. අපේ රටේ නීති ක්‍රියාත්මක කරන ආයතන CID එක තියෙනවා මේ මොකද්ද මේ අල්ලස් කොමිසම තියෙනවා අනික එක මේ පොලිසිය ඉන්නවා. ඉතින් මේගොල්ලන් හරියට බී වාර්තාවක් හදන්න නැතුව හරියට ඉන්වෙස්ටිගේෂන් එක කරන්න නැතුව ෆයිල් එක නිකන් කියන්නේ තීන්දුවක් දෙන්න බැරි විදිහේ ෆයිල් එකක් දුන්නොත් එහෙම ඉතින් ඩෝයස්ලාගේ තියෙන දක්ෂකම අනුව ජජ් දෙය තීන්දුව. ඒක ජජ්ට දොස් කියලාවත් විනිසුරුතුමාට දොසක් කියලා වැඩක් නැහැ. මේ අන්න ඕක තමයි ඇත්තම ප්‍රොසීජර් එක. මේකේ සම්පූර්ණයෙන් CID එක අල්ලස් කොමිසම පොලිසිය මේ නීතිය ක්‍රියාත්මක කරන ආයතනවල කොයි විදිහටද වැඩ කටයුතු කරන්නේ අවසානයේ ඒගොල්ලන්ගේ බී වාර්තාවන් හදන්නේ කොහොමද ඒක මේ විඳිත පාර්ශවයට අවාසි වෙන විදිහට හදන්නේ ඒ වගේ කාරණාත් එක්ක තමයි අතර මේක තීන්දුව වෙන්නේ. නෑ ඒවා කියන්න බෑ. දැන් යම් කිසි තත්ත්වයක් ඇතුළත ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් හරි ඒකෝට ග්‍රාම රිට් එක ගන්න පුළුවන්. ඔව්. ඒක තමයි ඉතින් අපි බලන්න ඕනේ දැන් මේ විඳිත පාර්ශවයන් මොනතරම් දුරට ඒ තරම් දුරට යන්න පුළුවන් හැකියාව කියන කට්ටියද විඳිත පාර්ශවයන් කියන එක ලොකු කතන්දර විඳිත පාර්ශවය කියලානේ කියන්නේ. හරිද? විඳිත පාර්ශවය කියන්නේ එකක්. හොඳද? යුක්තිය කියන්නේ තව එකක්. හරි. දැන් මතක තියාගන්න ඔය මොකක්ද ඔකට කියන්නේ මේ යුක්ති නීති ආධිපත්‍ය කියන එකයි මම ඉස්සර කියලා දීලා තියෙනවා. නීති ආධිපත්‍ය කියන එකයි මේ අධිකරණයේ ස්වාධීනත්වය කියන එක සම්පූර්ණයෙන් වෙනස්. අපේ පාර්ලිමේන්තුවේ කියන සෙට් එක ඔය ගැන කිසිම තේරුමක් නැහැ. විපක්ෂයේ තේරුමකුත් නැහැ. අපේ ඔය අතිරතුගේ සෙට් එකට තේරුමකුත් නැහැ. ඔය කෑ ගහනවා. හරිද?
මොකද්ද නීති ආධිපත්‍ය ක්‍රියාත්මක වෙන්නේ අරක නීති ආධිපත්‍ය කියන්නේ මෙච්චරයි හොඳේ. නීති ආධිපත්‍ය තියෙන්නේ විධායකත් එක්ක. ඒක ආනන්ද කුමාරලා සෙට් එකත් එක්ක. විධායක ජනාධිපතිනේ. එතනින් ඒ කියන්නේ අපි හිතමු ඔයාලට තියෙනවා ABC කියලා සාක්ෂි කර්ණ තුනක්. ඒ සාක්ෂි කර්ණ තුනෙන් සාධාරණ විශ්වාසයක් තියෙන්න පුළුවන් ඔයා මේ වරද කරයි කියලා. ඒතර අත්අඩංගු ගන්නවා. ඒ අතරතුරේදී මෙයාට තියෙනවා. මෙතුමාට තියෙනවා ABC කියන ඒ වගේම සාක්ෂි කර්ණ තුනක්. ඒව අත්අඩංගු ගන්නේ නැහැ. ඒතකොට වෙන්නේ නීති ආධිපත්‍ය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒක කියන්නේ. දැන් රටේ වෙන්නේ ඕක තමයි. රටේ වෙන්නේ ඕකයි හොඳේ. අධිකරණයේ ස්වාධීනත්වය කියන්නේ වෙනවද? අධිකරණයේ ස්වාධීනත්වය කියන්නේ දැන් මේ නීතිය මේ විධායකින් කරන්නේ විත්තිකාර අතරවල අරගෙන උසාවියට ඉදිරිපත් කරනවා. උසාවිය ඉදිරිපත් කරපු ගමන් අධිකරණයේ මේ බලතල ක්‍රියාත්මක වෙනවා. ඒතර විධායකයා එතනින් ඉවරයි. හරි. අධිකරණයෙන් කරන්නේ තීන්දුව දෙනකොට නැත්නම් මොකක් නියෝගයක් දෙනකොට මේ කිසිම පාර්ශවයකට අනිසි වාසියක් ලැබෙන විදියට හෝ තව පාර්ශවයකට අනිසි අවාසියක් වෙන ආකාරයට තීන්දුවක් නොදී ස්වාධීනව තීන්දුව අන්න එක අධිකරණයේ ස්වාධීනත්වය කියන්නේ. ওই දෙක අතර ලොකු වෙනසක් තියෙනවා. ඒක මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ පැහැදිලිවම කෙටියෙන් සරලව කියනවා නම් අධිකරණය කියන්නේ වෙනම දෙයක්. එතනට දැන් අපි ඉස්සලා කියපු එකම තමයි. එතන මේ තීන්දුව ලබා දෙන්නේ අධිකරණයට ලබා දෙන සාක්ෂි මොනතරම් දුරට ඔප්පු කරන්න හැකිද කියන එක. හැබැයි ඊට කලින් පොඩි නෙවෙයි ලොකු ස්ටෙප් එකක් තියෙනවා. එතන ඒ ස්ටෙප් එක සිද්ධ වෙන්නේ සාධාරණවද නැද්ද කියන එකෙන් තමයි තීන්දුව වෙන්නේ. ඇත්තටම අධිකරණය ඇතුළට යන්නේ වැරදිකරුවෙක්ද නිවැරදිකරුවෙක්ද මෙහෙම නැත්නම් ඇත්තටම දඬුවම් ලැබිය යුතු පුද්ගලයෙක්ද කියන එක. අන්න ඒක තමයි ඇත්තටම මේ අපේ ත්‍රියන්ත සර් මේ කියන්නේ. එතකොට දැන් මේ අවස්ථාවේ දැන් අපි මේ වගේ කාරණා කීපයක් මම දැක්කා. ඊයේ හර්ෂණ නානක්කාර මේ අධිකරණ නැමතුමා අපුරු කතාවක් කියන. ඒ තමයි විශාල වශයෙන් මත්ද්‍රව්‍ය වලට මේ වැරදිකරු වෙච්ච කට්ටිය හිරගෙවල් වල විශාල වශයෙන් ඉන්නවා. ඒක හිරගෙවල් පැක් වෙන්න විශාල හේතුවක් තදබදයට. ඉතින් ඒ හින්දා ඒගොල්ලෝ අලුත් සිස්ටම් එකක් ගේනවා කියලා මේ අර house arrest. එතකොට මේ අර කකුලේ මේ අර පිට රටවල් වල වගේ දියුණු රටවල් වල කකුලේ අර බෙල්ට් එකක් දාලා වගේ තියෙන. එතකොට එයාට එදිනෙදා ඒ කියන්නේ යම් කිසි මීටර් ප්‍රමාණයකට දුර යන්න පුළුවන්. ඉතින් එහාට එයා ස්ටේට් එකකින් අර ඇමරිකාව වෙන ස්ටේට් එකකින් එළියට යනකොට ඒක වැඩ කරන එක මේ වුණා ඩ්‍රයිවර්ලා ඇරෙස්ට් කරනවා. ඒ වගේ එකක්. ඉතින් මේක ලංකාව වගේ රටක් ඇතුලේ අපි මේ කතා කරන්නේ ගෙවල් වල මට ඇත්තටම කියන්නේ සාමාන්‍යයෙන් කුඩු වලට අයිස් වලට ඇබ්බැහි වෙච්ච පුද්ගලෙක් මේ ගෙවල් වල තියෙන බඩුත් තොරකම් කරන් යන රටක් මේක. ඉතින් එවැනි පුද්ගලෙක් මේම මේ බෙල්ට් එකක් දාගෙන තිබුණා මම එකක් කියලා විකුණයි. මං කියන්නේ එවැනි තත්ත්වයක් තියෙන රටක් ඉතින් මේ විනයක් නැති රටක් ඇතුලේ කොයිතරම් දුරට ඒ වගේ දෙයක් ක්‍රියාත්මක කරන්න පුළුවන්ද කියන එකත් එක ප්‍රශ්නයක්. හැබැයි ඒක හොඳ කියන්නේ ඇත්තටම තදබදය වෙනස් කිරීම නැති කිරීම සඳහා එක්තරා හොඳ මේ කාරණාවක්. අනික් එක ඒක හොඳ කාරණාවක්. දැන් ගොඩක් වෙලාවට රස පරීක්ෂක අපේ ලංකාව ඇතුලේ රස පරීක්ෂක වරුන්ගේ විශාල අඩුපාඩුවක් තියෙනවා ඒ පොසිෂන් එකේ. ඒ වගේම ඒ වගේ මැෂින් තියෙන එකක් හෝ දෙකක් කිව්වා. ඒක ඔක පැය 7ක් 8ක් අර අයිස් හරි මත්ද්‍රව්‍ය හරි දැම්මයින් පස්සේ මේක ඇත්තද බොරුද කියලා හොයාගන්න. මේක ඇත්ත අයිස්ද බොරු අයිස්ද කියලා හොයාගන්නත් ඒක හින ප්‍රොසීජර් ලොකු වෙලාවක් යන වැඩක් කියලා. ඉතින් ඒ නිසා ඒකට මැෂින්ස් ගන්න ලොකු අවශ්‍යතාවයක් තියෙනවා කියලා කිව්වා. එතනින් හරි තව කාරණාවක් එතුමා කිව්වා මේ දැන් අප දෙනකොට දැන් ඔය යනවනේ ඉහළම අධිකරණයට යම්කිසි අර ග්‍රෑම් ප්‍රමාණයක් තියෙනවනේ. එවැනි එක ආය හයි කෝට් එකට ගේනවා කියලා ඒගොල්ලෝ. අපදීමේ ප්‍රොසීජර්. මෙන්න මේක පිළිබඳව ඔබතුමාගේ මතය කියන්නකෝ. ඒ කියන්නේ මේක මොන තරම් දුර ප්‍රැක්ටිකල්ද කියන එක සම්බන්ධයෙන්. ඒක දෙන්න මහේස්ත්‍රාත්තුමාට. මහ අධිකරණයනොත් යටින් දෙන්න ඕනේ කියලා කියන්නේ. මොකද මහේස්ත්‍රාත් උසාවියෙන් අඩු ඔක්කොම පටන් ගන්නවා. ඔව්. ඒතර මහේස්ත්‍රාත්තුමාට පුළුවන් තීරණය කරන්න ඒ කියන්නේ අධිකරණ මේ තීන්දුව දෙන්න බෑ. අපදී යුතුයක්ද කියලා මට තේරෙන්නේ නැහැ. උඩ හයිකෝර්ට යන්නේ ලෝක. නෑ එතුමා කියලා තිබ්බේ ඒක ඉහළම අධිකරණයෙන්නේ දෙන්නේ ගොඩක් වෙලාවට එතෙන් යන්න පුළුවන්. ග්‍රෑම් ප්‍රමාණය වැඩි වෙනකොට. ඒක වැරදි. ග්‍රෑම් 1000ක් වුණත් 2000ක් වුණත් මහේස්ත්‍රාත්තුමා තමයි නඩුව පටන් ගන්න එතන ඉන්නේ. ඔව්. ඒතර එතෙන්ට පටන් ගත්තාම එතුමාට අධිකරණ බලය තියෙන්න ඕනේ. මේගොල්ලන්ට අප දෙනවා ඒ ග්‍රෑම් ප්‍රමාණය කිලෝ ගාණක් වුණත්
කිලෝ 1000ක් වුණත් කමක් නැහැ. මහේසත් උසාවියෙන් අපදීම පටන් ගන්න කියලා රසවල අපදීමට මොකද එතුමාට පුළුවන් නම් මේ අපචාර මේ චාර ඔක්කොම තීරණය කරන්න මේක තීරණය කරන වෙලිය බැරි කමක් නැහැ. මොකද ඇත්තටම මම දැක්කා මේ අධික නැමතුමා කිව්වා ලොකු තදබදයක් උසාවි වලක් තියෙනවා නෑ කියලා. මේකනේ ඇයි තදබදේ තියෙන්නේ. දැන් මම දැක්කා 27 දෙනෙක් ගේනවා කියලා කොහෙන්ද මන් දන්නේ ඩුබායිද වල පිටින් ඉඳලා 27 දෙනෙක් ගෙනත් තියෙනවා කියලා. තව ගේන්න තියෙනවා කියලා. ගෙනත් දීලා මොකද කරන්නේ? මොකද ඒගොල්ලන් කරන්නේ? මම ඩියෝ ගහලා තියාගන්න. ඩියෝ ගහලා තියාගන්න. කවුද වද ගෙවන්නේ උන්ට කන්න දෙන්නේ කොහොමද? කවුද කන්නේ? සාමාන්‍යයෙන් ඩියෝ දවස් 14ක් විතර ගහලා ඊට පස්සේ දවස් 90ක් තියාගන්න. දවස් 90ක් තියාගන්න පුළුවන්. තියාගත්තා. ඒ දවස් ඊට පස්සේ ඩියෝ මේ PT එකට දැම්මොත් අවුරුදු එකමාරක් තියාගත්තා. PT එකට යටදී දාන්න පුළුවන්ද සර් මේ? අපි හිතමු දැම්මයි කියලා. අවුරුදු එකමාරක් තියාගන්න පුළුවන්. හොඳේ. එතකොට ඒගොල්ලන්ට කන්න බොන්න දෙන්නේ කවුද? ඔයාගේ සල්ලි මගේ සල්ලි අපේ අපසල්ලි අපේ ටැක්ස් එකෙන් තමයි ඒගොල්ලෝ කන්න දෙන්නේ. ඒතර ඔබතුමාගේ විසඳුම මොකක්ද? දැන් අපි හිතමු පිට රටකින් හරි බොහොම සිම්පල් විසඳුමක් තියෙන්නේ. මම හැමදාම කියලා තියෙන්නේ. ඔය මේ කුඩුකාරයෝ ජාවාරම් මං කියන්නේ කුඩු ගහන කට්ටිය නෙමෙයි. ජාවාරම් කට්ටියට. එතන කුඩු ගහන කට්ටියට තියෙන්න ඕනේ යම්කිසි පුනරුත්ථාපන වැඩසටහනක්. පුනරුත්ථාපන කරන බොරුවයි පුනරුත්ථාපනය සම්පූර්ණයෙන්ම අවශ්‍ය කරලා දාන්න බොරු වැඩ. ඒතර ඔබතුමාගේ මොකද්ද යෝජනාව? මම කියන්නේ මෙච්චරයි. කුඩු ජාවාරම් කරන කට්ටිය ඉක්මනට මහාධිකරණේ නඩුව අහලා. හරි. නඩුව අහලා යාව ජූරි සභාවක ඉතර නඩුව අහලා. ජූරියක් ඉස්සරහ නෝනේ. 7 දෙනෙක්ගෙන් ජූරියක් ඉස්සරහ නැත්නම් ඇමරිකාව වගේ 14 දෙනෙක් ඉස්සරහට 12 දවස් හරි. 12 ඒකේ 10ට එකක් දුක තමයි ඒගොල්ලන් ගන්න. හරි. ඒ වගේ බහුතරයකින් මෙයා වැරදිකරු කියලා තීන්දුව කරනවා නම් ජූරි සභාවක් ලංකාවේ. ඊට පස්සේ තීන්දුව මේ මරණ නිදන්නේ දෙන්න ඕනේ. ඒකට විනිශ්චයකාරතුමා නෙමෙයිනේ තීන්දුව දෙන්නේ. ඔව්. ඒක එතුමාටත් සිවිලියන්ස්ලා. සිවිලියන්ස්ලා. ඒකට විනිශ්චයකාරතුමාටත් ප්‍රශ්න මතුවෙන්නේ නැහැ නේ. දැන් මේ කාලේ විනිශ්චයකාරතුමාට ඔයගේ මං කියන්නේ මේකයි. ඔය කට්ටිය ඔය වරද කරන කට්ටිය දෙන්නේ අරගෙන ගිහිල්ලා ගෝල් ෆේස් එකගෙන ගිහිල්ලා මහජනත වෛශ්‍රාපිට එල්ලලා දැම්මනම් ඔය සම්පූර්ණ ජාවාරම නවතිනවා. මම ඇත්තරම මේ මරණ දඬුවම සම්බන්ධයෙන් නැවතත් පාර්ලිමේන්තුවට යෝජනාවක් ගෙනාපු කෙනෙක් මම. එතකොට මට මංගල සමරේ ඒක නම් මම ගෙනාවල සේය සඳුමින් කියලා පුංචි දැරිවියක් දූෂණය කරලා ඝාතනය කරේ කොණ්ඩයා කියලා නමක් දාපු පුද්ගලයෙක්. ඒකෙන් පස්සේ මම මරණ දඬුවම ගේන්න ඕන කියලා යෝජනාවක් ගෙනාවම මට මංගල සමරේ මැතිතුමා එතනදි කිව්වා අපි UN එකත් එක්ක ඇග්‍රීමන්ට් එකක් සයින් කරලා තියෙනවා මේ රට ඇතුලේ මරණ දඬුවම ක්‍රියාත්මක කරන්නේ නැහැ කියලා. මට මතකයි 2002 දී ඔය UN එකත් එක්ක ඇග්‍රීමන්ට් එක දැම්මට UN එකට කියන්න බෑ අපිට මොනවද කරන්න පුළුවන් කියලා. ඒ UN ඇග්‍රීමන්ට් එක එන අපේ නීතියක් කරන්න ඕනේ. ඒක නීතියක් කරලා නැහැ නේ. නෑ නේද තමයි. දැන් මට මතක් වෙනවා ඔබතුමා කියපු මතේම තමයි අපේ පියත් හිටියේ 2002 ජූනි මාසේ ජාවාරම් කරවන්නට එලා මරණ දඬුවම දී යුතුයි කියලා අපේ තාත්තගේ නම යෝජනාවක් ෆීලික්ස් පෙරේරා මැතිතුමා තමයි ඒක මේවා කරේ. එතනදිත් ඔය කතාවම තමයි ආවේ. මේ කියන්නේ වාද විවාද ගියා. හැබැයි අපි බාබේරියන් අපි ඒ වගේ මේ සමාජයක් නෙවෙයි. තව කෙනෙක් අපි මේ බෞද්ධ සමාජයක් මේක තුළ එල්ල මරන්නේ නැහැ. මම දැක්කා චීනයේද කොහෙද 37 දෙනෙක් වෙඩිතල මරුවා ගියේ පෙරේදා. ඒක දියුණු රටවල්. ඉතින් ඒක තමයි මම අන්න ඒකත් දැනගන්න ඔබතුමාගේ කියන්නේ මරණ දඬුවම නැවතත් ලංකාව තුළ ක්‍රියාත්මක කළ යුතුයි කියලා මතය තමයි ඔබතුමා ඉන්නේ ලෝය කෙනෙක් විදියට. ක්‍රියාත්මක කරනවා කියන්නේ ඒක නඩුව මේ නීතිය සංශෝධනය කරන්න ඕන නීතිය තියෙනවා. හරි. මේකට වරද කරනකොට මරණ දඬුවම දෙන්න පුළුවන් කියලා. ඒක දෙන්නේ නැත්තේ. හරි. දුන්නා කියමුකෝ. දුන්නාට පස්සේ ඊට පස්සේ දෙන්නේ දවස් 14ක් ඇතුළත ඒ කාරිනවා ජනාධිපතිතුමාට. මට මතකයි මේ වෙලාවේ මතක් කරගන්න අපි මොනවා වුණත් ඒවා මේවා කිව්වට මෛත්‍රීපාල සිටින ජනාධිපතිතුමා ලණුවකුත් ගෙනාවා එල්ලන්න කියලා. මතකනේ වෙච්ච වැඩේ. එතකොට මරණ දඬුවමට ඊළඟට ලිස්ට් එකේ ඉන්න රෝ එකේ ඊළඟ රෝ එකේ ඉන්න කට්ටියට අපිට ඒ දවස් අරගෙන මේ ලූස් මොෂන් හදනවා කියලා බයයි. ඔක්කොම හොදන්න උනා කිව්වා. ඇත්තටම මේ වෙලාවේ මොනවා කවුරු මොනවා කිව්වත් එතුමා ඒ තීරණය ඒක එතුමට හැබැයි බොරු පචන එකේ ලොකු එකක් දුන්න ලණුවන්නේ නෑ මං කියන්නේ එයා ලණුවක් හරි ගෙනලා මේ මං කියන්නේ ඒවල ඒක ක්‍රියාත්මක වුණා නම් ඒක හරි චන්ද්‍ර ලණුවක් මතක් මේක දේශපාලන අලගෝසියක් ගෙනාවා අලගෝසිය V8 එක ආවා ඔව් මටත් මතකයි 2000
2018 හරි 19 හරි වගේ. තොම් පචන ගෙව් ඇත්තට මේක ක්‍රියාත්මක කරන ගොඩක් දුරට ඔබතුමා කිව්වා වගේ ගොඩක් අය බය කියන දේ බයනවානේ මොකද දන්නවද මම කියන්නේ මෙච්චරයි හැම වෙලාවෙම අපි නිකම්ම උදාහරණයක් කියන පාරේ යනකොට අපි සීට් බෙල්ට් දාලා නැත්තම් ෆෝන් එකේ ඉන්නවා නම් එමු ඉස්සරහා යුනිෆෝම් එකක් දැක්ක ගමන් පොලිසිය කෙනෙක් මේ පොඩ්ඩක් ඉන්න ෆෝන් එක මේ පොඩ්ඩක් ඉන්නවම පොලිසියෙන් ඉන්නවා කියලා නේද අපි ෆෝන් එක තියන්නේ ෆෝන් එක පැත්තක තියන්නේ එහෙම නැත්නම් මේ පොඩ්ඩක් ඉන්න පොලිසියෙන් ඉන්න කෙනා බෙල්ට් එක දාන්නේ ඇයි අපි යුනිෆෝම් එකට බය කියන්නේ අපි දඬුවමට බයයි අපේ වගේ ලංකාවක් ඇතුලේ මේ වගේ සමාජයක් ඇතුලේ දඬුවමක් ක්‍රියාත්මක නොකර මිනිස්සුන්ට විනයක් දෙන්න බෑ මම නම් හිතන්නේ එහෙම තමයි ඔබතුමාගේ මතය මොකක්ද මං කියන්නේ මෙච්චරයි නීතියට ගරු කරන්න බැයි නම් නීතියට බය කරන්න ඕනේ හරියට මමත් ඒ වගේ තමයි මම හිතන්නේ මම සර්ගෙන් ඉගෙන ගත්ත කෙනෙක් කියලා කොහෙද අපි දැන් ඒක විදිහට හිතන්නේ අපි පොඩක් කතා කරන්න ඕනේ මේ මම හිතන්නේ දේශපාලනය ගැන නම් ඉතින් සර්ත් එක්ක කතා කරොත් අපිට දවසක් කතා කරන්න වෙන නිසා අපි පොඩ්ඩක් නිව් ජෙනරේෂන් එක ගැන පොඩ්ඩක් කතා කරමු. ඒ කියන්නේ දැන් මේ AI තාක්ෂණයත් එක්ක යන Gen Z එකක් එක්ක ඉන්නේ. අනිත් එක මට දැන් පේනවා ඔබතුමාලාගේ ඉන්න මේ ජූනියර්ස්ලා Gen Z එකට සම්බන්ධ කට්ටිය. සර් වගේ අපිට වඩා પરම්පරා ගානක් පරණ කට්ටිය එක්කෙනෙක් විදිහට සර් කොහොමද මේ අලුත් තාක්ෂණයයි මේ AI එකත් මේ YouTube මේ සමාජ මාධ්‍ය මේ ඔක්කොමත් එක්ක තාමත් ඒකට කියන්නේ මේ ඒකට අපි කියන්නේ නොනැසී පවතින්නේ සස්ටේන් කරන් යන්නේ මේ ජනප්‍රියතාවය එහෙම නැත්නම් මේක කඩා වැටෙන්නේ නැතුව තාමත් සර්ට කේසස් එනවා තාම සර්ගේ ඒ සර්ගේ තියෙන පරිණතභාවය ඔක්කොමත් එන්නේ හැබැයි සර් ගාව වැඩ කරන්න ජෙන්සිය කියලාමයි පොර කනවා එතකොට සර් ගාවට ඉගෙන ගන්න ගොඩක් අය ආසයි මේ ඔක්කොම තාම මේ ජනප්‍රියතාවය තියාගෙන තාම මේ නොනැසී පවතින හේතුව මොකක්ද මං හදපු කතාවක් නෙමෙයිනේ බටපිටාවෙන් හදපු කතන්දරනේ ඕවා. ඒක තමයි බටපිටාවෙන් මේ වගේ කතා දැන් හැමදාම එකම විදිහට ජනප්‍රියතාවය හැමෝටම තියන් ඉන්න බෑනේ. ඒක කොච්චර උගත් උනත් කොච්චර බුද්ධිමත් උනත් යම් කිසි කාර්යයක කෙනෙක්ගේ කඩාවැටීමක් වෙනවා. හැබැයි සර් අපි දන්න කාලේ නම් සර් ජනාධිපතිතුමනි තිරන්ත වර්ලියක්ද කියපු ගමන් මොන ක්‍රමයකින් හරි සර්ගේ නම ඉස්සරහට එනවා. ඒක කේස් එකකින් වෙන්න පුළුවන්. දැන් මේ දවස්වල සර් YouTube එකේ ඉතාමත් මේ බයනතුව කතා කරනවා මේ කාරණාත් එක්ක ඒක ලේසි දෙයක් නෙවෙයි ඇත්තට. මොකද දැන් අපිට පේන දේශපාලඥයෝ මොකද අමාරු. නෑ දැන් දේශපාලඥයෝ ගත්තොත් දේශපාලඥයන්ගේ සර්ගේ වයසේ ගොඩක් අය දැන් අපි මගේ වයස ගැන මම කතා කරන්නේ. මොකද අවලංගු කාසි බවට පත් වෙනවා. ඒක මමත් ඒක වෙන්න පුළුවන්. නේ මම කියන්නේ සර්ගේ වයසේ ඉන්න දේශපාලඥයෝ ගන්න ලෝයස්ලා වුණා. හැබැයි මම මේ අහන්නේ දිගටම මේ මොමන්ටම් එක තියාගෙන යන්න. මම අවලංගු කාසිය ගැන තා ගොඩක් කව තියෙනවා. සර්ගේ මොමන්ටම් එක තියාගන්න සර් හිතන්නේ මොකක්ද ඒකට වෙන්න ඕනේ හේතුව කොහොමද සර් මේ අලුත් තාක්ෂණයයි මේ ඔක්කොමත් එක්ක අලුතින් අප්ඩේට් වෙනවද නිතරම? ඒ කියන්නේ ලෝ එකත් අප්ඩේට් වෙනවා වගේම සර් මම හැමදාම නිවුස් බලනවා නිවුස් channels ඔක්කොම බලනවා. මම දාම උදේ පත්තරේ විස්තරේ අර විස්තරේ මේ විස්තරේ ජීවිත ඔක්කොම ටික මම බලනවා. ඊට පස්සේ මම බලන්නේ රටේ තත්ත්වය මොකක්ද කියලා. ඊට පස්සේ මම වීඩියෝ එකක් දානවා. ඒතර සර් මට දැනගන්න දැන් අපේ තියෙනවනේ ලෝ බුක්ස් වල තාමත් සුද්දගේ කාලේ නීති තියෙනවා දඩ ගැහුවත් තාම ඒ දඩේ සුද්දගේ කාලේ දඩේ තාම තියෙන්නේ. මේ දේවල් ඇයි අප්ඩේට් නොකරන්නේ හෝ මේකට කිසිම සංවාදයකට එන්නේ නැත්තේ කිසිම කෙනෙක් අරනවා පාර්ලිමේන්තුවෙන් කරන විදිහ දේවල් වලට මම කියන්නේ මේක සම්බන්ධයෙන් අඩුම ගානේ මොකක් හරි කතා කරන්න සාකච්ඡා මේසයක්වත් දාන්න නැත්තේ මොකද මේ සාකච්ඡා ඔව් يعني කවුරු හරි ප්‍රධාන පපිලේ ලෝයර්ස් ටිකක් හරි සාකච්ඡා කරනවා ඊට පස්සේ ඒ සාකච්ඡාව තව සාකච්ඡාවක් ඊට පස්සේ තීරණයක් ගන්නවා කියන්නේ තව සාකච්ඡාවක් දානවා ඒ සාකච්ඡාව හරියට තව සාකච්ඡාවක් දානවා අන්තිමට ඉතින් ඒක ඡන්දෙත් විතරයි. හරි දැන් අපි මාතෘකාවට එමු කෘත්‍රිම බුද්ධිය. මොකද AI ගැන. දැන් සර් මේ වෙලාවේ AI තාක්ෂණය පාවිච්චි කරනවද? නේ අර මම එක්ස්පර්ට්. ඒ කියන්නේ සර් ඒ කියන්නේ අඩුම ගානේ සර්ගේ වයස 90 වුණා. මගේ වයස? නෝ මං කියන්නේ සර් ඉන්නේ වෙනම පරම්පරාවක ඉඳලා සර්ගේ සර් දැන් මේ වෙලාව සර් AI වලින් මේ ප්‍රයෝජනෙ ගන්නවා. දැන් සර්ට හිතෙන්නේ නැද්ද තව ඉස්සරහට මොකද මගේ මේ ළඟදී ලෝයර්ගේ යාළුවෙක් කිව්වා ඉස්සරහට ටිකක් භයානක තත්ත්වයක් තියෙන්න පුළුවන් කියලා ජජ්මන්ට්ස් පවා AI එකෙන් එන්න පුළුවන් තත්ත්වයක් එන්න පුළුවන් කියලා මේ යන විදියට. ඒ කියන්නේ දැන් AI එකට දාපු ගමන් අහවල් කේස් එකේ අහවල් දේවල් මෙන්න මෙහෙමයි කියලා කිව්වම පරණ තිබ්බ ජජ්මන්ට්ස් අර මේව කළා එයාට ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් අන්න ජජ්මන්ට් එක එන්න කලින් මෙන්න මේ වගේ දේවල් තමයි එන්නේ කියලා. ඉතින් මේවත් පොඩ්ඩක් AI වල තියෙන අවාසහගතන්නේ නෑ. ඔබතුමාට හිතෙන්නේ නැත් මේක අවාසහගත වෙයි කියලා? ඒ කියන්නේ උසාවි කියන්නේ නීතිය පැත්තෙන් මොකද ලෝයර්ස්ලා අනික හැමෝම දැනගන්නවා නම් ජජ්මන්ට් එකට මෙන්න මේක තමයි වෙන්න පුළුවන් කියලා. AI එක මොනවා කිව්වත් නඩුව තියෙනකම් මිනිස්සුකරතුමානේ
නේ මම කියන්නේ ගොඩක් වෙලාට AI ඇකියුරේට් වෙන වෙලාවල් ගොඩක් වෙලාට ඇකියුරේට්. දැන් මම ඇකියුරේට් නම් ජජ්මන්ට් එක ආදිනවා. එතරම් ඒ කියන්නේ කවදාවත් ඒක සමගාමීව යනවා. ඔව්. නැත්තම් ජජ්මන්ට් එක අනිත් පැත්තට යනවා. ඒතර AI එක ෆ්ලැට්. සර්ට මේක මේ AI දියුණුව ඉස්සරහට මම මේ කතා කරන්නේ නීතිය පැත්තෙන්. AI වල තියෙන දියුණුව තේරුම් ගන්න ඕනේ යුනිකා අධිකරණය ගැන විශ්වාසය නැති කරගත්තොත් එහෙම නැත්නම් විකාදනය වුණොත් මේ රටට අනාගතයක් නැහැ. කිසිම රටකට අනාගතයක් නැහැ. මොකද අපේ රට ඕන රටක් පවතින ප්‍රධානම කුළුණ තමයි අධිකරණය. ඒක ගැන විශ්වාසය නැති කරගත්තොත් එහෙම අපිට රටක් නැහැ. බොහොම හොඳ ප්‍රවේශයකට ආවේ. මොකද ඇත්තටම කියනනම් අධිකරණය සම්බන්ධයෙන් අපි සියලු දෙනාට විශ්වාසය ඇති කරගත යුතුයි. ඇති කරගන්න ඕනේ. හැබැයි අපි දැකලා තියෙනවා ඊට කලින් මේකක් තියෙනවා. දැන් සමහර වෙලාවට අධිකරණයෙන් කෙනෙක් වැරදි කරගන්නවා. කෝට් ඔෆ් අපීල් එකෙන් යව නිවැරදි කරගන්නවා. සුප්‍රීම කෝට්ටෙන් ආයෙත් වැරදි කරගන්නවා. හරි. එතකොට අපි දන්නේ ඇත්තටම මෙයා වැරදි කරද නැද්ද කියලා. කෝට්ස් දෙකකින් ඒක වෙනස් කරලා තියෙනවා. එතකොට මතක තියාගන්න එක දෙයක්. මිනිහෙක් වැරදිකරු වුණ ලෙස තීරණය වුණාට හිතන්න බෑ වරද්ද කරා කියලා. නිකමන කරන්න බෑ. අනිත් එක යා නිවැරදි කරා කියලා තීරණයක් આવොත් එම ඒකෙන් නිගමනය කරන්න බෑ එයා කරේ වරද කරේ නෑ කියලා. අනේ තත්ත්වය තමයි තියෙන්නේ. ඒ කියන්නේ That's what I'm saying. If a court, right, convicts a man, that does not necessarily mean that he did committed the offence. right. If they discharge the man or acquit the man, does not mean that he did not commit the But offence. just like few seconds ago you said if you don't trust the court, this That is what I call the court. We must respect the court. yeah, whatever the decision is. Whatever decision is, respect the court and say, well, Supreme Court එකෙන් පස්සේ යාට ඉහට ඉහට යන්න බෑනේ. ඔව්. ඒක තමයි නීතිය. ඔව්. හැබැයි ඒකෙන් කියන්න බෑ වරද කරපු කෙනා වරද කරයි කියලා. වරද කරපු නිදාස් කරපු කෙනා වරද කරේ නැහැ කියලා කියන්නත් බෑ. ඒතර දැන් නීතිය හැමෝටම ඉහළින් තිබ්බත් යම්කිසි තීන්දුවක් ඉහළම අධිකරණය දුන්නට පස්සේ ඊළඟට එතනින් එහාට දෙන්න පුළුවන් ඉහළම එක ජනාධිපති සමාවක්නේ. ඒතර ජනාධිපතිතුමා නීතිය ජනාධිපති සමාව කියන එක අවශ්‍ය කරන්න ඕනේ. හරි. අවශ්‍ය කරන්න ඕනේ. මම ඉස්සරහට කිව්වා අවශ්‍ය කරන්න ඕනේ. ඔය නීතිය හැමෝටම වඩා ඉහළින් නම් ඉන්නේ නේද? ඉන්නේ. ජනාධිපති සමාව අවශ්‍ය කරන්න ඕනේ. එක කැරලක් පොඩි amendment එකක් ගේන්න ඕනේ. ඒ කියන්නේ ජනාධිපතිතුමා කාට හරි සමාවක් දෙනවා නම් හරි. එහෙනම් දවස් 14ක් ඇතුළත ජනාධිපතිතුමා පාර්ලිමේන්තුවට ඇවිල්ලා කියන්න ඕනේ ඇයි මම සමාව දුන්න හේතු කියලා කියන්න ඕනේ පාර්ලිමේන්තු එකේ. එතකොට පුළුවන් මොකද වෙන්නේ කියලා බලන්න. ඊට පස්සේ ජනාධිපති වේද කියලා. right. ජනාධිපතිතුමා සමාව දුන්නොත් දවස් 14ක් ඇතුළත පාර්ලිමේන්තුවට එන්න. ඇවිල්ලා කියන්න මෙන්න මේ හේතු නිසා මම සමාව දුන්නේ කියලා. ඒතර සමාව දීම නවතිනවා. හරි. ඊටමත් ඒකෙත් තියෙන මේ තියෙන ලියාගත්ත ගැටේ. හරි. ඊළඟට තව කාරණාවක් තියෙනවා. දැන් මම ඔබතුමාව සර්ව දන්නවනේ කාලයක් තිස්සේ සර්ගේ ජීවිතේ සතුටෙන් ඉන්නේ සර් නිදහසෙන් ඉන්නකොට. හරි. සර් වැඩියෙන්ම සතුටු වෙන අවස්ථාවන් තමයි සර්ගේ නිදහස උපරිමයෙන් විඳින අවස්ථාවන් තමයි සර්ට ටී බලන වෙලාවට එහෙම නැත්නම් සර් බලෝ එක ශ්‍රී ලංකන් වල නැත්නම් කතා කරනකොට මාත් එක්ක කතා කරලා සර් කැමති කෙනෙක් එක්ක සර්ගේ ස්ටුඩන්ට් කෙනෙක් හරි සර් හිතවත් කෙනෙක් එක්ක කතා කර ඉන්නේ එහෙම නැත්නම් සර් ඩ්‍රින්ක් එකක් දාන වෙලාවට එහෙම නැත්නම් සර් ගොඩකට පොත් කියවන වෙලාවට මේ අවස්ථාවන් වලදී තමයි සර් සතුටින් ඉන්නේ. දැන් අපේ ලංකාවේ තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි ඔලු හද සැලෝන් තිබ්බට අඩියෙන් අඩියට මිනිසුන්ගේ ඔලු ඇතුළ හදන්න තැන් නැහැ. ගොඩක් වෙලාවට ගොඩාක් අය සර්ට් නම් මේක කොච්චරක් ඉදිරියට රිලේට් වෙයිද දන්නේ නැහැ. මොකද දැන් මගේ අම්මට තාත්තට කිව්වොත් එහෙම ડિප්‍රෙෂන් වගේ කියන වචනයක් ඒගොල්ලෝ අහලා නැහැ ඒක. ඒක හරි ෆැෂනබල් එකක් නෙමෙයි. එක්සැක්ට්ලි. මම දැන් ඒකට තමයි එන්න හදන්නේ. හැබැයි ඒක දැන් ෆැෂන් එකක් හෝ නැතුව හෝ දැන් ගොඩාක් අයට දන්න කියන හැම කෙනාම ඉන්නේ ලොකු ඇන්සයිටි එකකින් ලොකු ડિප්‍රෙෂන් එකකින් ලොකු ස්ට්‍රෙස් ඒක නේ ෆැෂන් එක. එතකොට සර් මේවා තියෙන එක මේවා දැන් අලුත් සමාජයේ ගොඩාක් තියෙනවා. දැන් ඇත්තටම ওই ස්ට්‍රෙස් එක දරා ගන්න බැරුව ওই තරුණ ළමයි සියදි විහානි කර ගන්න දේවල් පවා සිද්ධ වෙනවා. ඒකට හේතුව ප්‍රධාන වශයෙන් අපි ලංකාවේ මිනිස්සු ලොකු ආර්ථික
මිරිකිල්ලක ඉන්න නිසා ලොකු සටනක උදේ ඉඳන් රැ වෙනකන් ප්‍රයිවට් බස් එක දැක්කොත් එimhe හවසට වැඩ ඇල්ල යන මිනිස්සුන්ගේ මූණ වල ටික දැක්කොත් එimhe අපිට මේ මිනිස්සුන්ගේ ස්ට්‍රෙස් එක තේරුම් ගන්න පුළුවන්. සර් හිතන විදිහට සර් සමාජයේ ගැලෙන කෙනෙක් විදිහට දෙයක් හොඳට තේරෙන කෙනෙක් විදිහට අපේ රටේ මිනිසුන් සතුටින් ඉන්න කියන්නේ ආණ්ඩුවක් විදිහට අපි මිනිසුන්ව සතුටු කරන්න පුළුවන් කාරණා මොනවාද? ආණ්ඩුවක් විදිහට රජයක් විදිහට රජයක් විදියට සතුටු කරන්න නම් මම හිතන්නේ මේ රටට පුළුවන් කියලා. දැන් තියෙන තත්ත්වය යටතේ කොහොමද සතුටු කරන්නේ? ආර්ථික තත්ත්වය ඔක්කොමත් එක්ක. ආර්ථික තත්ත්වයත් එක්ක සතුටු කරලා ඒකට අපේ අතිරතුරු බැලලා වැඩක් නැහැ. තේරෙනවද? ආර්ථික තත්ත්වයත් එක්ක ගුවන් කට්ටිය කියන අපිට ගුවන් නැහැ. තව කට්ටිය කියනවා පෝර නැහැ. තව කට්ටිය කියනවා ගෑස් නැහැ. තව කට්ටිය කියනවා හාල් නැහැ. කියලා කියනවා. හැබැයි ඒ ඕවා තියෙන ඔක්කොම අර විපක්ෂයෙන් එන කතන්දර කියලා මට හිතෙන්නේ. හරි. ඉතින් මම හිතන්නේ ඔක මේ 100%ක්ම මේ බෞද්ධයක් නෑ අතර මමත් කෙනෙක්ට දැන් කතා මට අද උදේ කෝල් එකක් ආව එක අම්මා කෙනෙක්ගෙන් අර ස්නායු ආබාධිත දරුවෙක් ඉන්නවා කියලා මාස දෙකක් තිස්සේ ඍජු එකේ ඒ බොන පෙත්ත නෑ කියලා ඉවරලා අපිට උදව්වක් කරන්න පුළුවන් කියලා ෆාමසිකින් එක පෙත්ත ගන්න රුපියල් 650ක් ඒ දවසකට පෙති දෙකක් ඕනේ කියලා. ඒ කියන්නේ වගේ අත්‍යවශ්‍ය බෙහෙත් ගොඩාක් රජේ රෝහල් වල නෑ. ඉතින් ඒක ලොකු ප්‍රශ්නයක්. මම මේ ගමම මේ දේශපාලනය නොකරන පුද්ගලෙකුණත් සර්ට හොඳට දේශපාලනය ගැන දුක තේරුමක් තියෙන හින්දා සර්ට පේන විදිහට නෑ හොඳට මම සර්ත් එක්ක දේශපාලනයේ කාලේ කතා කරලා තියෙනවා. ඒ හින්දා මම අහන්නම්. ඊට සර්ට පේන විදිහට මේ වර්තමාන ආණ්ඩුව අවුරුදු 5ම යයිද? යයි. අවුරුදු 5ම මේ විදිහට ඔවුන්ගේ ජනප්‍රියතාවය අඩු වුණත් නැතුව හරි ඔවුන් යයි. එතකොට මේ ගොල්ලන්ගේ මේ වර්තමානයේ ඔබට පේනවද ඡන්දය තියෙන එන අවුරුදු කියලා කියනවනේ. ඔව් මේ පළාත් සභා මැතිවරණය. එතකොට සර්ට පේන විදිහට මේගොල්ලන්ගේ මේ කොයි විදියකින් හරි අනික් ආණ්ඩුව වලට වඩා මට ගොඩක් ඔය ලෝයර්ස්ලා තමයි අපේ යාළුවෝ කියන්නේ මේ මම දන්නේ ඒක ඇත්තක්ද බොරුවක්ද කියලා ඔබතුමාගෙන් තමයි අහන්න ඕනේ සර්ගෙන් තමයි අහන්න ඕනේ මේ අනික් ආණ්ඩුව වලට වඩා පොඩ්ඩක් මේගොල්ලන් පොලිසියට නීතියට අතපෙවීම් ටික වැඩි කියලා කතාවක් තියෙනවා. කැම දාමුදානේ. ඒ කියන්නේ අනික් ආණ්ඩුව වලට වඩා වැඩි. කොහොමද කියන්නේ? එහෙම තමයි ගොඩක් දැන් එන ආරංචි වල හැටියට තියෙන්නේ. ඒක වැරදි. මොකද දන්නවද? ඒ කාලේ එච්චර අතපෙවීම් තිබුණ නැත්නම් එච්චර අපරාධ තිබුණ නැහැ. දැන් අපරාධ වැඩි. අපරාධ වැඩි වෙන්න හේතුව මොකද්ද? ඒකට ඒ වගේ තත්ත්වයකට එන්න සමාජ හේතුව මොකක් වෙන්න පුළුවන්ද? ඒක ආර්ථික වෙන්න පුළුවන්, කුඩු වෙන්න පුළුවන්. ඔයගේ ගොඩක් දේවල් තියෙනවා. ඉස්සෙල්ට හිතෙන්නේ දැන් ඉස්සර නම් අපි මෙච්චර මේ කුඩු සංසරණය වීමක් පෙනුනේත් නැහැ. හැබැයි දැන් ඊට වඩා ගොඩක් පේනවා. ඒ නිසා මහට අපිට මේ නිවුස් වල මෙච්චර මේවා පේන්න තියෙන මේවා අල්ලන නිසා වෙන්න බැරිද? ඉතින් ඊට කලින් අපිට එච්චර ලොකුවට ඉතින් අපි අල්ලනවා. ඊට පස්සේ කුඩු ඔක්කොම විනාශ කරනවා. ඔව්. ඊට පස්සේ අපි නඩත්තු කරලා අපි මුහුරු කර කර යන් ඉන්නවා. ඒකද මම ඉස්සර කිව්වා. මොන ආණ්ඩුවක් ආවත් එම උන්ට දඬුවම් ලබන්න උදී මේ ප්‍රශ්නයක් තමයි මෙතන. දඬුවම් නෙමෙයි. ආණ්ඩුවකට රටේ මිනිස්සුන්ව සතුටු කරන්න බැරි වුණත් අපිට මොනවා තිබ්බත් නැතත් දුප්පත් උනත් පොහොසත් උනත් සතුට තියෙන තමුන්ගේ හිතේ එහෙම නැත්නම් අපි බෞද්ධ විදියට විශේෂයෙන්ම තමුන්ගේ ලෝක ඇතුලේ අපි හදාගත්ත සතුටක් අපිට හදාගන්න පුළුවන්. ඉතින් එහෙම හැකියාවක් තියෙනවද මේ තියෙන ආර්ථික තත්ත්වය ඔක්කොමත් එක්ක අපි කොයි විදිහටද එහෙමනොත් එහෙම හරි වෙන කෙනෙක්ට අපිට සතුට දෙන්න බැරි නම් අපි අපේ සතුට කොහොමද හදාගන්නේ? වෙන කෙනෙක්ට අපිට සතුට දෙන්න බැරි නම් අපි අපේ සතුට කොහොමද හදාගන්නේ? මම ඒ සතුටේ. ඒකට කොහොමද ඔබතුමාගේ සතුට හදාගෙන තියෙන්නේ? ඒක අපි මං හිතන්නේ ප්‍රේක්ෂකයන්ට අපි නිකන් එක්තරා ආදර්ශයක් වෙන්නත් පුළුවන්. කොහොමද තමන් ඒ කියන්නේ ජීවිතේ ගොඩක් අය මේ තමුන්ට තියෙන බලාපොරොත්තුත් වැඩිනේ. ඒ සමහරට තියෙන බලාපොරොත්තු අවම වීමද? එහෙම නැත්නම් මම දන්න ඔබතුමා තනියෙන් ඉන්නේ ගොඩක් වෙලාවට ඒ සමහර විට attachments කියන එක කොහොමද කියලා මම දන්නවනේ ඉතින් attachments කියන දේවල් නැතුවද ඒ කියන්නේ බෞද්ධ ධර්මයට අනුව ඇලීම් ගැලීම් නැති වෙනකොට සතුට කියන දේ අපි හදා ගන්නවානේ මොන හේතුවකින්ද මට එන්නේ ප්‍රශ්න වලදී දවසක අවසානයේ හෝ ජීවිතයේ අවසානයේ අපේ එක බලාපොරොත්තු සතුටින් සිටීම. ඉතින් සර් කොහොමද ජීවිතේ සතුටින් ඉන්නේ? යෝනිකා ජීවිතේ දෙපැත්තක් තියෙනවානේ.
එකක් තමයි ඔය ස්ට්‍රෙස් ෆැෂනබල් ස්ට්‍රෙස් එක. හරි. අනිත් එක තමයි හාස්‍ය. මං හැමදේම බලන්නේ හාස්‍යවත්. හැමදේම ලයිට් ගන්න. Light නෙමෙයි. Look at The funny side. the funny side of life. That's all. Don't think about the bad side of life. වැඩ මේක නෙමෙයි මතක තියාගන්න. ඔව් කියලා තියෙනවා. උමාකායම් එකක් තියෙනවා. වෙච්ච දේ වුණා. හරි. ඒක මොනවා කරත් ඒක මකන්න බෑ. ඒක නිසා එතෙන්ට වෙලා කල්පනා කරගෙන කිසිම තේරුමක් නැහැ. අපි වර්තමානයේ සහ නොදුරු අනාගතය ගැන කල්පනා කරන්න ඕනේ. පිටිපස්ස බලාගෙන ජීවත් වෙන්න බෑනේ. හරි. අන්න ඒක මම කවදාවත් පිටිපස්ස බලන්නේ නැහැ නේ. මගේ වැරදි තියෙනවා නම් වැරදි වුණා. මම ඕක ගැන කල්පනා කරගෙන ඉන්නේ නැහැ. ඒක කම්පාර්ට්මන්ටයිස් කරන්න ඕනේ. ඒකට කම්පාර්ට්මන්ට්ස් හිතුණා. එක ඒකට සයින් කළා දාන්න. ඒකේ වල ආච්චුවට දාන්න ඕනේ. හරි. ආච්චුවට දාලා හිටන් තියෙනවා. මේම කරා මේක වැරදි, මේම කරා මේක වැරදි, මේක හරි මේක හරි කියලා කල්පනා කරා. ඊට පස්සේ බලනවා අනිත් පැත්ත. ඒ කියන්නේ hina යන පැත්ත. ඒක දිහා බලාගත්තාම අපිට අවශ්‍ය වෙලාවර නිකන් ඉන්නකොට හරි අර ලාච්චුවක් කරලා බලනවා මොකද්ද මෙතන වුනේ කියලා. ඊට ලාච්චුව ගහලා දානවා. ඒක හිතෙන් අයින් කරන්න ඕනේ. තේරුණා මං කියන්නේ. ඔයාට මං කියන එච්චරයි. හිතෙන් අයින් කරන්න ඕනේ. වෙච්ච දේ වුණා. ඒක නැති කරන්න බෑ. ඒක මාරු කරන්න බෑ. හරි. සෝ ඉස්සරහා බලන්න ඕනේ. අපි බලන්න ඕනේ සමාජය බලන්න ඕනේ ඉස්සරහා දිහා. ඉදිරි ගමන යන. පිටිපස්ස ගමන කරන්නේ නෙමෙයි. මම හිතන්නේ අපි පැයකට වගේ ආසන්න කාලයක් කතා කරනවා නම් ඇත්තටම එදා මීට අවුරුදු ගණනාවකට කලින් ඔබතුමාගේ සිසුවියක් වෙලා ඉන්න කාලේ තිබු මිත්‍රත්වයේ තියෙන ගෞරවය ඒ තියෙන කතාබහේ විදිහම තමයි අපි අවුරුදු තව 10කින් හම්බුණත් ඒ තියෙන මේ සුවදත්තේ විදිහමයි. ඉතින් මම සතුටු වෙනවා අද දවසේ මගේ මේ වැඩසටහනට අපි අලුතින් පටන් ගත්ත වැඩසටහනක් මේක. ලංකාව ඇතුලේ නමක් හදපු නමක් තියන් ඉන්න ඒ වගේම තමයි වැඩක් කරපු ජනතාව විස්තර දැනගන්න කැමති ප්‍රධාන පෙළේ නොයෙකුත් ශේෂ්ත්‍රයන් වල ඉන්න උදවිය අපි ගෙනල්ලා උන්ගේ ජීවිතය ගැන කතා කරනවා. ඉතින් මම ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. ඔබතුමාට දීර්ඝායුෂ ලැබේවා. හොඳින් සතුටෙන් නිරෝගීව ඉන්න හම් වේවා. ඔය විදිහටම කීස්සලා කිව්වා වගේ සතුටෙන් සැනසille සැහැල්ලුවෙන් ඉන්න පුළුවන්කම ලැබේවා. සහ තවත් සාධාරණය ඉෂ්ට කරගන්න ශක්තිය ධෛර්ය ලැබේවා කියලා මම මේ වෙලාවේ ප්‍රාර්ථනා කරනවා. ජීවිතේ hina පැත්ත බලන්න ඕනේ. පැහැදිලිවම හැමදේම ඒ කියන්නේ හොඳ පැත්ත නේ hina යන පැත්ත බලන්න ඕනේ. තමන්ගේ අතින් මොන වැරද්ද මට hina වෙනවා. තමන්ට තමන් ඇත්තටම තමුන්ට පුළුවන් නම් තමුන් දිහා බලලා මේ තමුන්ට hina වෙන්න ඒක ලොකු ස්ටේට් එකක් ගැන ලොකුම වෙනම තැනකට යන්න පුළුවන් එකක් නේද? ඉතින් ඒක වුණත් මේ කාරණා ටිකත් අපි කියන ගමන් අද මොන හරි ඔබතුමාට අහන්න තියෙනවා මගේ ප්‍රශ්න. ඔයගොල්ලෝ ප්‍රශ්න ගොඩක් ඇහුවානේ. මතකද අර ඔයා මොනවද හිතන්නේ විජය කියන අර හාදයා තමිල්නාඩුවේ ගවර්නර් වුණානේ. මොකද ඒ ගැන හිතන්නේ? අනුර කුමාරගේ නම්බර් 2 කියලා මට හිතෙන්නේ. අනුර කුමාරගේ අංක 2 තමයි එයා. අනිත් ඒ කියලා තියෙන සියලුම යා දීලා තියෙන පොරොන්දු ප්‍රැක්ටිකල් වලට ඉෂ්ට කරන්න බැරි දේවල්. එයා නළුවෙක්. එයා කරේ රඟපෑමක්. රඟපාලා එතනට ආපු කෙනෙක්. එයා තවමත් කරන රඟපෑමක්. ජාතිවාදය ගැන මොනවද හිතන්නේ? ජාතිවාදයේ සම්බන්ධයෙන් ඉතින් මට හිතෙන්නේ ජාතිවාදය කියන දේ ඇවිස්සෙන්නේ අපි ඒක අවුස්සන හින්දා. මේ රට ඇතුලේ ජාතිවාදය අවුස්සන්න නැතුව දේශපාලනය කරන්න ටිකක් අමාරුයි. ඒක ඉස්සරහට දාලා ඉන්න මිනිස්සුන්ට. ඉතින් අය අමාරු. නැතු ඉතින් ඒගොල්ලන්ගේ බේසික රටක් ඇතුලේ ප්‍රශ්න තිබ්බොත් තමයි දේශපාලඥයන්ට ගොඩ යන ලේසි. රට සාමකාමීව හොඳින් තිබ්බොත් එimhe දේශපාලඥයා ඕනෙත් නෑ ඇත්තටම. දේශපාලනයක් ඕන වෙන්නේ රටක් ඇතුලට රටේ ප්‍රශ්න ගැට්ටු තියෙනවා. ඒතර ප්‍රශ්න ගැටලු අඩු වේගෙන යනකොට දේශපාලඥයෝ කොහොම හරි ඉස්සරහට එන්න ඕනදලා මොකක් හරි ප්‍රශ්නයක් හදනවා. නැත්තම් ගේම ඉෂුව එකක් එන්නේ ඒකට කතා කරන්න දෙන්න තියෙනවනේ. මං හිතන්නේ ජාතිවාදයත් අන්නේ වගේ දෙයක් කියලා. ජාතිකවාදය කියන්නේ. ජාතිකවාදය කියලා කියන්නේ ජාතිවාදයේ අනික් එක. ඒ කියන්නේ මම ජාතිකවාදය කියලා මම හිතන්නේ. ඒ කියන්නේ මම මගේ ආගමට ආදරේ, ජාතියට ආදරේ, රටට ආදරේ, ඒ වගේම තමයි අනික් අයගේ දේවල් වලට මම ඇඟිලි ගහන්න යන්නෙත් නෑ. ඒවා මර්ධනය කරන්න යන්නෙත් නෑ. හැබැයි යම්කිසි විදිහකින් රටට, ජාතියට, එහෙම නැත්නම් අපේ ආගමට, එහෙම නැත්නම් අපේ භූමියට
යම්කිසි විදියකින් බලපෑමක් එල්ල වෙන අවස්ථාවන් වලදී එතනදී මම මගේ ටීම් එක වෙනුවෙන් හිට ගන්නවා. ඒක ජාතිවාදය නෙවෙයි. ඒක ජාතිකවාදය. හිතගන්නේ මොකද? ඒ මගේ අවස්ථාවන් මම කියන්නේ රට ඇතුලේ මම නියෝජනය කරන මම හරි කියලා හිතෙන දෙයට යම්කිසි විදියකින් බලපෑමක් සිද්ධ වෙනවා නම් එහෙම මේ බලපෑම එල්ල කරන අයට විරුද්ධව නැගිටිනවා. නෑ ඒක පැහැදිලි නෑ. දැන් මම පැහැදිලිව කියනවා නම් මම සිංහල බෞද්ධ. මම ඉතාමත් ආඩම්බරයෙන් ඒ ගැන කියනවා. හැබැයි එහෙම කියලා ඉවර වෙලා මම කවදාවත් දෙමළ මුස්ලිම් අනිත් මිනිස්සු මට වඩා සුළු පැත්තකට දාන්න ඕනේ. එහෙම කියලා සලකනගෙන ඒගොල්ලන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරගෙන ඒගොල්ලන්ට ජීවත් වෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන ගමන් අපේ සිංහල බෞද්ධ කියන අපේ දේවල් වලට නිග්‍රහ කරන්න නැතුව අපිටත් අපේ අයිතිවාසිකම් ආරක්ෂා කරගෙන ජීවත් වෙන්න දෙන්න පුළුවන්. සාමදානෙන් ඉන්න පුළුවන් රටක් හැදෙන්න ඕන කියන තමයි මම ඉන්නේ. මේක තමයි අනුර කුමාර ගරු අතිරතු ජනාධිපතිතුමා මම කියන්නේ කියලා මම කියලා තියෙනවා. විවස්ථාවට පොඩි amendment එකක් දාන්න ඕනේ. ඒ කියන්නේ දැන් අපිට ඔය මේ දේශවාද මේ අරවා මේවා අවශ්‍ය කරන්න බෑනේ. මුස්ලිම් මිට අවුරුදු 10,000 ගණන් එනේ ඒවනේ. මම කියන්නේ මෙච්චරයි. ඔයගොල්ලන්ගේ තියෙන චාරිත්‍ර සදාචාර ඔක්කොම ටික ක්‍රියාත්මක කරන්න ඉඩ දෙන්න ඕනේ. ඒක මූලික අයිතිවාසිකම. හරි. හැබැයි කිසි විදියකින් ඒ අයිතිවාසිකම් ක්‍රියාත්මක කරනකොට බුද්ධ ශාසනය අතට යන්න එපා. මමත් උතර තමයි ඉන්නේ. අතිදිබොත් හිතන්නේ මේකයි සර්. මේ අපි තේරවාද බෞද්ධ දර්ශනයේ තියෙන ශ්‍රී ලංකාවේ විතරයි අපි හරියට අදහන්නේ. මේක ඇතුලේ. 71ක් ඉන්නේ බෞද්ධ 71ක් වගේ දැන් 72ක් වේගෙන ඉන්නේ දැන්. එතකොට සිංහල කතා කරන සිංහල කතා කරන රට එකම රට මේක. දෙමළ කතා කරන. මට මතකයි සිරිසේන නැත්තම් රාජපක්ෂ හරි කවුරු හරි කිව්වා මේ අපේ සිංහල මිනිස්සු දෙමළ ඉගෙන ගන්න ඕනේ කියලා. දෙමළ ඉගෙන ගන්න ඕනේ නේද? ඉතින් මම කිව්වේ මෙච්චරයි. මං කිව්වා සිංහල ඉන්නවා නැත්තම් රජ රැකියාවක් හම්බෙන්නේ නැත්තම් රජ රැකියාවක් හම්බෙන්නේ ගැසට් එකකුත් දැම්මා. රජ රැකියාවක් හම්බෙන්නේ නැහැ කියලා. මම කිව්වේ මෙච්චරයි. මම කිව්වා 75ක් ඉන්නේ සිංහල. 15ක් ඉන්නේ දෙමළ. හරි. ඒගොල්ලන් කියන්නේ සිංහල ඉගෙන ගන්න කියලා. 75ක් මොකද දෙමළ ඉගෙන ගන්න. බෞද්ධයක් කියන්නේ. කොහොමද ඉතින් අපේ රාජ්‍ය භාෂාව සිංහල නෑ ලින්ක් ලැන්ග්වේජ් එකක් දැන් දෙකක් ඔව් දැන් කරලා තියෙන මම කියන්නේ මුලින්ම සිංහල මේ කොහොමද ප්‍රායෝගිකව ගත්තොත් එහෙම සිංහල ජනතාව මොකටද 75 දෙමළ මේ 15 ඉගෙන ගන්න. ඒගොල්ලන්ට කියන්න සිංහල කියලා නැත්නම් ඔයගොල්ලෝ රසාව කම්පෙන්නේ නැහැ කියලා ඉවරනේ කතාන්නේ. මොන රජනේ වැඩ කරන්නේ නැද්ද? ඒක ඊට පස්සේ ගැසට් අයින් කරගත්තා මම හිතන්නේ. හරි. තව හොඳ උදාහරණ මම ඔයාලට දෙන්නද? අර චන්ද්‍රරත්න හඳුරු මතකද ඔයාලට? චන්ද්‍රරත්න හඳුරු ඔයාල මේ පැත්තේ පල්ලියට ගිහිල්ලා දැන් ටිකක් කල්නේ එන ගාල ඒ කාලේ හොඳේ. එතුමා ඒ ස්වාමීන් වහන්සේ මට එන්න කිව්වා මීටින් එකකට මේ කොහොද යූනියන් ප්ලේස් එකේද නැත්තම් මේ බෞද්ධාලෝක මාවතේද ඒගොල්ලන්ගේ ප්ලේස් එකට එන්න මේ හෙඩ් ක්වොටර්ස් එක හොඳේ. මම ගියා. මම චන්ද්‍රතාම්පුර මම තායාගේ පැරේඩ් එකේ මම යවෙන්නේ පෙනී හිටියා හොඳේ. ඊට පස්සේ එතනට ගියාම එතන හිටියා ජරනාරාව කෙනෙක් ඉන්නේ අර පොලිටිකල් ඇනලිස්ට් කියලා කවුද ඒ නම මොකද්ද? චාපා හිටියා. එතකොට මම හිටියා. එතකොට හාමුදුරුවෝ හිටියා. තවත් කීප දෙනෙක් හිටියා හොඳේ. තවත් දෙමළෙක් කෙනෙකුත් හිටියා එතන. මට නම මොකද්ද කියලා. ඉතින් මගේ මේකේ ටොපික් එක තිබුණේ නීති ආධිපත්‍ය කියලා. ඊට පස්සේ එතන හාමුදුරුවෝ 40ක් විතර ඇවිල්ලා හිටියා. තව මහජන අනෝජ් සිල්වා. අරුංගල් දාගෙන එයා මෙහා ඊට පස්සේ මම හම්බ වෙනවා නේද? එයාත් හිටියා. ඉතින් ඔය චාපල ඔක්කොම කතා කරා. දැන් මට කිව්වා කතා කරන්න කියලා. මම ඉතින් ගියා.
මං කිව්වා මේ මට කතා කරන්න කියන්නේ මේ නීති ආධිපත්‍යයක් ගැන. මං මට කියන්න දෙයක් නැහැ කියලා. ඇයි කියලා ඇහුවා. ගෝ නීති ආධිපත්‍යයක් නැහැ. මොනවා කියන්නේ කියලා. ඊට මං ආවා. ඒතකොට කවුද කෙනෙක් මොකද්ද මන් දන්නේ ගැලරි ටෝක්ද මොකක්ද කියලා කතාවක් කිව්වා. මාත් ඔක හිතේ තියාගෙන වඩලා හිටියා හොඳයි. ඊට පස්සේ ටික වෙලා ගියාට පස්සේ දෙවන මනුස්සයා ආවා. යා පටන් ගත්තා කියන්නේ අපිට අයිතිවාසිකම් නැහැ අපිට භාෂාව කියන්න දෙන්නේ අපේ ඉඩම් දෙන්නේ අරක නෑ මේක නෑ කියලා පටන් ගත්තා නියම කොටි ටෝක් එකක් දෙන්න. මම කතාන් හිටියා. ඒකේ වාඩි වුණා. ඊට අනිත් එයා කිව්වේ තමුසෙලා කියලා. තමුසෙලා දැනගන්නවා. එයා කියනවා මට සිංහල දන්නේ නැහැ. ඉතින් මම තමුසෙලා කියලා කියනවා තරහ වෙන්න එපා. තමුසෙලා කියලා කියනවා. මම හිටියා. ඊට පස්සේ ඔක්කොම ඊට පස්සේ ආමුදුරෝ කිව්වා එහෙනම් අපි මේක නවත්තමු. මම ආමුදුරට මම පොඩ්ඩක් කතා කරන්න ඕනේ. ආයෙත් මම ඉතින් මගේ මේකත් අරගෙන ගියා. මං කවර දෙමළ මාත් එක්ක ඇවිල්ලා ටිකක් කතා කරානේ. එයා කියනවා මෙහෙම ඊළාම් ටෝක් එකක් දුන්නා. මං දෙමළ මාත්‍ය බලලා මං කව තමුසේ දැනගන්නවා හරිද? තමුසේලා අපිත් එක්ක හැප්පෙන්නව තමුසේ හොවන්නම් වෙන්නේ නැහැ. අන්න ඒක මතක තියාගන්න. ඒක තමයි ලොක්කට කියනවා. හරි. අනිත් උඹ නෙමෙයි කතා කරන්නේ. කතා කරන වැඩකට කතා කරනවා. කතා කරන කට කනින්න ගිහින්. ඒක දෙමළ මාත්‍යා නැගිටලා මේ මට සමාවෙන්න මට සමාවෙන්න කිව්වා. අන්ත සමාවෙන්න මට සමාවෙන්න දෙයියන් වහන්සේ මම නෙමෙයි කිව්වා. ඊළඟ ඔය ලොක්කට කියන්නේ කිව්වා. ඊළඟට නෝ. ඊට පස්සේ ආයෙත් ඔක නවත්තනකොට මම තව එකක් කිව්වා. මං තාවුල්ට මට කතා කරන්න ඕනේ කියලා. ඒකට මං කවුද කෙනෙක් කිව්වා මේ යට මේ මාධ්‍යවිද්‍යාවට විදිහට මරුවා ළඟදී. හරි. මං කිව්වා මේ කවුද කෙනෙක් මේ ගැලරි ටෝක් ගැන කතා කරා. මං කව ආමුදුරනේ මම ආවේ මෙතන ශීලාචාර සංවාදයකට. මේ වගේ දේවල් අහන්න නෙමෙයි. මම කියන්නේ මේ ඒ කියපු තැනත්තා මෙතනින් අයින් කරන්න කියලා. මං කිව්වා ඊට පස්සේ මේ තැනත්තා මෙතෙන්ට આવත් මම එන්නේ නැහැ කියලා. මට කියන්නේ මම එන්නේ නැහැ කියලා. ඊට පස්සේ ආම්දුරන් ගිලා ආම්දුරන්ට සමාව ඉන්නවා. මට තරහ වෙන්න එපා මේ මාත්‍ය වෙන මේකයි තත්ත්වය කියලා එක විවේචන කරලා ඔන්නෝකයි තත්ත්වේ. ඒක කියන්න තියෙන්නේ කියන්න බෑ. අපිට නිකන් තමුසෙ කියලා පටන් ගත්තා අපිට පුළුවන් නිකන්. අපූර්ව කතා බහක අවසානයේ එහෙනම් අද සනිටුහන් කරනවා. ඊළඟ සතියේත් අපි මේ විදිහම තවත් සාකච්ඡාවක් එක්ක සම්බන්ධ වෙමු. ඊළඟ සතියේත් අපි බලාපොරොත්තු වෙනවා ඔබ විසින් යෝජනා කරන ලද ගොඩක් ආරාධිත ඉන්නවා. ඒගොල්ලන්ගේ එක්කෙනෙක් ඉන්නනේ. එහෙනම් අපි නැවත වාරයක් පොලිටිකල් අයිලන්ඩ් වැඩසටහන සමග සම්බන්ධ වීමේ අරමුණින් සමුදිනවා සියලු දෙනාටම සුබ සතියක්.